ආයිබෝවන් ඔබ ජනතාහන්ට වේදිකාවක් මහජන දිනය සමගින්. අද මේ වර්ෂයේ මහජන දිනය අවසන් මහජන දිනය. ඉතින් මේ වර්ෂය පුරාවට මහජන දිනය වෙනස් කරන්න අලුත් කරන්න අපට හැකි වුණා. ඒ වගේම ආණ්ඩු පක්ෂය වගේම විපක්ෂයේ ජනතා නියෝජිතින් මේ වේදිකාවට කැඳවා ගන්නටත් අපට හැකියාව ලැබුණා. එලෙස අද දිනේත් මහජන නියෝජිතෙක් අපේ වේදිකාවට කැඳවාගෙන තිබෙනවා. ඔහුගෙන් ඍජුව ප්‍රශ්න කරන්නට මාත් සමගින් එකතු වෙනවා. ප්‍රසාද් මංජුත් ඒ වගේම රංගනත්. ආයිබෝන් ප්‍රසාද්. ආයිබෝන්. ආයිබෝන් උදේශිකා ඔබ සඳහන් කළ ආකාරයටම මේ 2020 වසර පිළිබඳව කතා බහ කරන විට විශේෂයෙන්ම 69 ලක්ෂයක ජනතා වරමෙන් පසුව ජනාධිපතිවරයා ජයග්‍රහණය කිරීමෙන් පසුව මේ රජයක් වශයෙන් 2020 වසරට පිවිසෙන්නේ බලාපොරොත්තු රැසක් සමගින් කෙසේ වෙතත් නොසිතූ අභියෝගයක් හේතුවෙන් ඒ සියල්ලටම ප්‍රශ්නාර්ථයක් ඇති වී තිබෙනවා මේ සමස්ත 2020 වසර තුලම කොයි ආකාරයෙන්ද රජයක් ලෙස මේ ගෙවුණු 2020 වසර දකින්නේ. ඒ වගේම එළඹෙන 2021 වසරට මොන වගේ උගත් පාඩම්ද මේ 2020 වසරෙන් රජයක් වශයෙන් ලබාගෙන තිබෙන්නේ. මේ කරුණු සම්බන්ධයෙන් අපි අද දිනේදී කතා බහ කරන්නට සූදානම්. මේ වගේම මේ වන විට ශ්‍රී ලංකාවේ කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 42000 සීමාවත් ඉක්මවා තිබෙනවා. මේ සම්බන්ධයෙන්ුත් අපි සූදානම් කතා බහ කරන්නට ජනතාහඬට වේදිකාවක් සපයමින් අදත් මහජන දිනයෙන් මාත් සමගින් එකතු වෙනවා ප්‍රසාද් මංජු. ආයිබෝන් ප්‍රසාද්. ආයිබෝන් රංගන. විශේෂයෙන්ම දැන් මේ වසරේ අවසාන මහජන දිනය තමයි අද පැවැත්වෙන්නේ සජීවී ලෙස. ඔබ දන්නවා දැන් COVID-19 තත්ත්වය සමග ලෝකීය සහ ලංකාව ඊට මුහුණ දෙන ආකාරය සම්බන්ධයෙන් පවතින තත්ත්වය. ඒ වගේම ඔබ දන්නවා මහජන දිනය කියන්නේ දේශපාලඥයින් සමග ජනතාව සම්බන්ධ කරන දිනය. ඒ සඳහා අපි වේදිකාවක් වෙනවා ජාතික නාලිකාව. ඉතින් අද දන්නවා මහජන දිනය සමග කවුද සම්බන්ධ වෙන්නේ කියලා අපගේ පෙර ප්‍රචාර පූර්ව තුලින් අපි කියන්න කැමති කෙසේ නමුත් මේ වෙනකොට ලංකාවේ දේශපාලන තත්ත්වය කුමන දිශාවකටද ගමන් කරන්න කියන කාරණය ගැන ජනතාව මම හිතන්නේ කොවිඩ් සමග වුවත් මහත් උනන්දුවෙන් බලාගෙන සිටිනවා. ඒකට හේතුව තමයි මොකද අපි හැමෝම දේශපාලන සත්වයෝ. ඉතින් මේ වෙලාවේ ආණ්ඩු පක්ෂයේ පක්ෂ නායකයෙකුගේ රැස්වීමක් 20 වෙනිදා පැවැත්වුණා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ප්‍රධානත්වයෙන්. එහිදී තීන්දුව කරා යම් තීන්දුව කිහිපයක්ම කොවිඩ් ගැන කතා කරලා දීර්ඝ වශයෙන් වගේම පළාත් සභා ඡන්දය පැවැත්වීම සම්බන්ධයෙන් සාකච්ඡා කළා. ඒ වගේම තීන්දුව කිහිපයක් ගනු ලැබුවා. ඒ වගේම විපක්ෂ අපි දන්නවා සමහර ප්‍රදේශවලදී ජනතා ජංගම සේවයක් පවත්වනවා. ඒ වගේම දෙමළ ජාති සන්ධානය නිකන් ඉන්නේ නැහැ. මාර්තු වල පැවැත්වෙන ජිනීවා මානවිකම් කොමිසමට ඔවුන් ශ්‍රී ලංකා රජයට එරෙහිව කරුණු ඉදිරිපත් කරන සූදානම් වෙනවා. ජනතා විමුක්ති පෙරමුණ මාධ්‍යම පවත්වනවා. මෙවැනි තත්ත්වයක් තුළ තමයි ශ්‍රී ලංකාවේ දේශපාලන ක්‍රියාත්මක වන්නේ. තව එක දිනක් පමණයි තියෙන්නේ 2020 අවසන් වීමට. අප ආරාධනා කළා ගෙවුණු වසරේ කියන්නේ මේ ගෙවි යන වසරේ ආණ්ඩු පක්ෂයේ වසරක ශේෂය සහ 2021 වසරේ නව ඉලක්ක පිළිබඳව සාකච්ඡා කිරීමට ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලාන් පෙරේරා මහත්මයා පිළිගන්නවා. ආයිබෝන් කියලා. ආයිබෝන් ප්‍රසාද්. ඩිලාන් පෙරේරා කිව්වම ටිකක් මම දන්නවා දේශපාලන වශයෙන් යම්කිසි මත ප්‍රකාශ කරද්දී යම්කිසි වෙනස් අදහස් සහ සාමාන්‍යයෙන් දෙබරකට ගල් ගහනවා කියලා කියනවනේ යම් අවස්ථාවල. ඉතින් එවැනි දේවල් මේ සාකච්ඡාවේදී වෙයිද දන්නේ නිසා ඔබ සියලු දෙනාම හොඳ අවධානයෙන් අපි හිතනවා මේක නරඹයි කියලා. අමුතුම දැන් මම කෙටි ප්‍රශ්නයක් අහනම් මේකට ඔව් නැහැ කියලා පිළිතුරු තමයි දෙන්න තියෙන්නේ. නමුත් ඊට වඩා ඔබට හිතනවා ඇති ඒකේ තියෙන බැරෑරුම්කම වසරක් අවසන් වේදී ආණ්ඩුව හැමතින්ම ෆේල් කියලා විපක්ෂය මම හිතන්නේ ප්‍රබල චෝදනාවක් නැගුවා. මේක සමගි ජන බලවේග විතරයි නැගුවේ. දැන් ජනතා විමුක්ති පෙරමුණක් කියනවා දවසන් සමරසිංහ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමත් කිව්වා ආණ්ඩුව ෆේල්. තව මාස 6යි මේ ආණ්ඩුව උපරිම යන්නේ කියලා. ඇත්තටම ආණ්ඩුව ෆේල්ද පාස්ද විපක්ෂය සමත් වෙලාද? මුලින්ම කියන්න ඕනේ දැන් මම එනකොටත් මගේ මව ටෙලිෆෝන් කරලා මට කිව්වා ඔබ ගිහිල්ලා මේ දෙබරට ගල් ගහලා එහෙම කට උස්ස ගන්න එපා කියලා. ඒකින්ද ප්‍රසාදුයි මේ රංගනයි උදේශිකයි එහෙම කට විශ්සෙන්න ගියොත් පොඩ්ඩක් මාව කන්ට්‍රෝල් කරගන්න ඕනේ. කෙසේ වෙතත් ආණ්ඩුව ෆේල්ද නැද්ද කියන කාරණය බලන්න ඕනේ මේ සමගි ජන බලවේගය අය කියන කතන්දර දිහා බලලවත් ජනතා විමුක්ති පෙරමුණ කියන කතන්දර දිහා බලලවත් නෙමෙයි. ජනතාවගේ පැත්තෙන් තමයි බලන්න ඕනේ. දැන් ආණ්ඩුවක් ෆේල්ද නැද්ද කියලා තීන්දුව කරන්නේ ජනතාව. මේ එක්සෑම් එකකට ළමයි ලියනකොට ඒ එක්සෑම් එකේ ළමයිගේ උත්තර පත්‍ර අර එක්සැමිනර්ස්ලා බලනවා වගේ දේශපාලකයන්ගේ උත්තර පත්‍රය දිහා බලන්නේ ජනතාව. පාස්ද ෆේල්ද කියලා. તો දැන් ආණ්ඩුව ෆේල් කියලා කියන අයගේ පැත්තෙන් බැලුවම
මට හිතෙනවා මම ඒගොල්ලෝ වැරදි කියලා කියන්නේ නැහැ. මොකද ඒගොල්ලෝගේ පැත්තෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන දේවල් පැත්තෙන් ෆේල් තමයි. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වෙනකොට සමගි ජන බලවේගයයි JVP එකයි හිතුවේ මොකක් හරි ප්‍රශ්නයකට ගිහිල්ලා ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහ අපිට උද්ඝෝෂණය කරනකොට ගෝඨාභය මහත්තයා හිටපු හමුදා නිලධාරියෙක් නිසා හමුදාව දාලා ගහලා පන්නයි කියලා. හැබැයි ඒක මොකද කරේ? වෙනම තැනක් උද්ඝෝෂණය කරන්න සකස් කරලා කිරිබොතුත් කන්න දීලා තේත් බොන්න දීලා ප්‍රශ්නෙට අහුම්කම් දුන්නා. එතකොට විපක්ෂයේ පැත්තෙන් ෆේල් තමයි. ඇමතුමා අපිට විනාඩියක් දෙන්න වෙලාව බලලා නැවතත් වැඩසටහන සමගින් සම්බන්ධ වෙමු. මංචි මිල්ක් ෂෝට් කේක් බිස්කට්ස් රස හැපෙන කිරිවේලක්. ඔබතුමාට අවස්ථාව. ඔතන විපක්ෂ පැත්තෙන් ෆේල් නේ. ඒගොල්ලෝ හිටියේ ගෝඨාභය මහත්තයා නෙලයි කියලා නෙළුවේ නැහැ. හැබැයි ආණ්ඩුව පැත්තෙන් ජනතාවගේ පැත්තෙන් පාස්. ඊළඟට සමගි ජන බලවේගය කිව්වෙම කොරෝනා වසංගතයයි රෝගයේ තියෙන ප්‍රශ්නයි මැද්දේ ආණ්ඩුව රස්සාය ලක්ෂයක් නෙමෙයි 10ක්වත් දෙන්න බැරි වෙයි කියලා. ආපු ගමන් මුලින්ම ජනාධිපතිතුමා කරේ මේ රටේ උපාධිධාරීන් 51000 රස්සාව දුන්නා. එතකොට ආණ්ඩුව පැත්තෙන් පාස් විරුද්ධ පක්ෂ පැත්තෙන් ෆේල්. ඒගොල්ලෝ බලාපොරොත්තු රැස දෙන්න බැරි වෙයි කියලානේ. දැන් ඔය සමගි ජන බලවේගයේ දැන් ඉන්න නායකයා රස්සා දුන්නේ උපාධිය බලලා නෙවෙයිනේ. උසනන් සිකියුරිටි කොටනම් ගම් කරු. අපි දැක්කනේ උසනන් සිකියුරිටි කොටනම් ගම් කරන අන දුන්න විදිය. ඊළඟට මේක නම් තමුන්නාන්සලා වගේ අයට අදාළ නැහැ. අපේ වගේ පළාත්වල තාමත් සමහර පාසල් වල ගණිතයට ගුරුවරු නැහැ. ඉංග්‍රීසි වලට ගුරුවරු හිඟයි. සෞන්දර්යයට ගුරුවරු හිඟයි. හැබැයි රස්සාවක් ගන්න ගියාම රැකියා පොලිමට ඕලෙවල් පාස්ද කියලා. ලංකාවේ දරිද්‍රතාවයේ අන්තිම අඩියේ ඉන්නේ ඕලෙවල් පාස් වෙන්න බැරි වෙච්ච ඒ දරුවන්ගේ පවුල්. ඉගෙනගත්ත උපාධිධාරීන් රස්සා දෙන ගමන් ගෝඨාභය මහත්තයා මොකද කළේ? ඉතිහාසයේ ප්‍රථම වතාවට සාමාන්‍යයෙන් අපි ඉන්ටර්විව් එකට ගියාම අහන්නේ ඕලෙවල් පාස්ද ඒ ලෙවල් පාස්ද සම්මාන කීයද කියලා අහලා. මේ පාර අනිත් පැත්ත ඕලෙවල් ෆේල්ද කියලා අහනවා. ඕලෙවල් ෆේල්ද අඩු ආදායම් ලාභීද කියලා. ඒ අඩු ආදායම් ලාභීත්වය සහ ඕලෙවල් ෆේල් වීම කියන කාරණා දෙක මත රක්ෂා ලක්ෂයක් දෙන්න පටන් ගත්තා. දැන් මේක ඕගොල්ලෝ ටිකක් හිනස්සන කාරණා වෙන්න පුළුවන්. නමුත් අපිට හිනස්සන කාරණා නෙමෙයි. අපේ පළාත්වල තාම සමහර ඉස්කෝලවල රිදී මාලියක්ද පැත්තේ. උගපරංගම එහා කොනේ වියලු එහා කොනේ තාම ගණන් චිත්‍ර ගුරුවරයා. ඉංග්‍රීසි ගණන් සෞන්දර්ය ගුරුවරයා. ඉතින් ගණන් බැරි චිත්‍ර ගුරුවරයා ගණන් උගන්වලා අපි යනවා ඕලෙවල්ට ගණන් කෝ. ඉංග්‍රීසි හරියට බැරි සෞන්දර්ය ගුරුවරයා ඉංග්‍රීසි ගණන්ලා අපි යනවා කෝ ඉංග්‍රීසි එස් එක කෝ. ඉතින් මේ මිස ගුරුවරු හිඟිය නිසා අතරමඟ දරුවෝ ඉන්නේ. දරුවන් ඉගෙන ගන්න බැරුව නිසා නෙවෙයි. ඒ දරුවන් කරේ බලලා මේ රටේ අන්ත අසරණ ඒ දරුවන් ලක්ෂයක රස්සා දෙන්නත් වැඩ කටයුතු ආරම්භ කරන්න 33000කට දුන්නා එකේ. ඊළඟට දෙන්න නැතුනේ නෑ. අපේ වගේ පළාත්වල ගියා. තාම කියන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ කාලේ ඒ ඇතිවෙච්ච මහා මාර්ග සංවර්ධනය කිරි වැඩ කටයුතු වලින් පස්සෙත් තාම අපේ වගේ පළාත්වල තියෙන්නේ ප්‍රධානම ප්‍රශ්නේ මාර්ග ප්‍රශ්නේ. තාම සමහර පාරවල් සමහර පාරවල් තියෙනවා කැබ් එකවත් යන්න බෑ. දැන් මම ඡන්ද කාලේ එක ගමකට ගියා වෙලන්විට කියලා කැබ් එකක යන්න බැරුව කැබ් එකේ ගිහලා මග බහැලා මම ඒ ගමට ගියේ මොටර් සයිකලයක. දැන් ඒ ගම තමයි අපේ දිස්ත්‍රික්කයේ ජනාධිපති ගෝඨාභය මහත්මයා ගිහිල්ලා දැන් පාරත් හදලා ලයිටුත් දීලා ඒ කාර්ය කටයුතු කරගෙන යන්නේ. එතකොට අපේ වගේ පළාත්වල තියෙන ප්‍රධානතම මේ ගැටලුව තමයි යටිතල පාසුකම් පැත්තෙන් පාරවල් නැහැ. පාරවල් ලක්ෂයක් හදන්න පටන් අරගෙන ඉතාම ඉක්මනින් මේ කොරෝනා වසන් තත්ත්වයට ඒ කාරණාත් කෙරීගෙන යනවා. ඊළඟට මේ ආණ්ඩුව ෆේල් කියන අය අපි තවත් අහන ප්‍රශ්නයක් තියෙනවා. දැන් ගිය ජනාධිපතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයයි එතකොට TNA එකයි මුස්ලිම් කොංග්‍රස් එකයි මේ සියලු දෙනාම එක වේදිකාවකට ඇවිල්ලා තමයි සජිත් ප්‍රේමදාස මහත්තයා අපේක්ෂකයා කරේ. රනිල් වික්‍රමසිංහ මහත්තයාත් විශාල උත්සාහයක් දත නැවත අපේක්ෂකයා වෙන්න. හැබැයි ඒගොල්ලෝ කිව්වා නෑ. පක්ෂය ඇතුළෙන්ම කිව්වා පෙරියෝදරේ ෆේල්. එක්සත් ජාතික පක්ෂය ඇතුළේ ලොකු මහත්තයා දැන් ෆේල්. ලොකු මහත්තයාට දැන් වැඩේ කරන්න බෑ. ලොකු මහත්තයා ෆේල් නිසා
අපි ෆේල් ලොකු මහත්තයා අයින් කරනවා කියලා පොඩි මහත්තයා ගෙනවා. ඒ කියන්නේ පෙරිය දොරේ අයින් කරලා සින්න දොරේ ගෙනවා ජනාධිපති අපේක්ෂකකමට. සින්න දොරේ වැඩි ඡන්ද ලක්ෂ 13කින් පරාදයි. සින්න දොරේ එතනින් ෆේල් වුණා විතර නෙමෙයි. ඊළඟට ආවා පාර්ලිමේන්තු මැතිවරණය. එනකොට කිව්වා සින්න දොරේ මේක UN පැත්ත එකතු වෙලා රනිල් එකතු වෙලා කරන්න බෑ. අපි වෙනම පක්ෂයක් හදලා මේ ගේම ගහන්න ඕනේ. එතකොට තමයි වැඩේ කරන්න පුළුවන්. මේ ෆේල් වෙච්ච පෙරිය දොරත් එක්ක වුණොත් අපිට අපි අසරණයි කියලා සින්න දොරේ වෙනම පක්ෂයක් හදාගෙන පාර්ලිමේන්තු මැතිවරණය ඉල්ලුවා. සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ ඉතිහාසයේ මැතිවරණ ඉතිහාසය අරගෙන බලන්න. සමානුපාතික මැතිවරණ ක්‍රමයක් අද තුනෙන් දැක් ගන්න බෑ. සරල බහුතරය අමාරුයි. හරිම අමාරුයි. ඒ කියන්නේ කිසිම මේ සමානුපාතික චන්ද්‍රක්‍රම ජේ.ආර්. ජයවර්ධන මහත්තයා හැදුවෙම කිසි කෙනෙක්ට තුනෙන් දෙක ගන්න බැරි වෙන්නත් අර සුළු ජාති නියෝජනය කරනවයි කියලායි කියා ගන්නා වූ පක්ෂවල එකතුවෙන් ආණ්ඩුව හදන්න හදාගත්තේ. හැබැයි මොකද උනේ? පෙරිය දොරට හපන් සින්න දොරේ. කවදාවත් සමානුපාතික ඡන්දක්‍රමයකින් තුනෙන් දෙක ගන්න බැරිව තියෙන ඡන්දක්‍රමයක් තුලත් තුනෙන් දෙක ගත්තා පොට්ටුව. එතකොට ෆේල් අපිද ඒගොල්ලන්ද? ෆේල් අපිද ඒගොල්ලන්ද? ඒ නිසා මේ ෆේල් පාස් කතන්දරේ බලනකොට බලන්න ඕනේ ජනතාවගේ පැත්තෙන් මිසක් එක එක දේශපාලන හිතේ පැත්තෙන් ඊගාට බලමු කොරෝනා පාලනය. කොරෝනා පළවෙනි වටේ පාලනය කිරීම පිළිබඳව දැන් නම් විරුද්ධ පක්ෂය කියනවා කොරෝනා පළවෙනි වටේන හොඳට පාලනය කරා තමයි. හැබැයි දෙවනි වටේ පාලනය දෙවනි කොරෝනා රැල්ල ආවන් පස්සෙත් ඒ පාලනය බලන්න ඕනේ අපි සංසන්දනාත්මකවනේ. දැන් අපේ රංගන කිව්වා වගේ දැන් 40000ක් පැන්න ආසාදිතයි. 42000ක්. ඔව් 2000. සුවපත් ගාන 35000කට කිට් වෙලා දැන්. ඒ කියන්නේ අපේ රටේ තාම වෙනත් රටවල්ලා සංසන්දනයකට මරණ සංඛ්‍යාව අවම කර ගනිමින් තමයි මේ කොරෝනා වසඟතත්වය පාලනය වෙන්නේ. ආසාදිතයින් වැඩි වෙනකොට ඒ වැඩි වෙන ආසාදිතයින් ප්‍රමාණය ඉක්මනටම අවශ්‍ය කරන රෝහල් වලට අරගෙන ගිහිල්ලා ඒ අය ඉක්මනින් සුවපත් කිරීමේ වැඩපිළිවෙලකට වෙලකුත් සමාන්තර ගමන් කරනවා. එක්සත් ජාතික පක්ෂයේ අයයි සමගි ජන බලවේගයේ අයයි JVP එකයි ආසාදිතයෝ ගාන කියනවා. සුවපත් වෙන ගාන කියන්නෙම නැහැ. ආසාදිත මෙච්චරයි මරණ මෙච්චරයි කියනවා. අර සුවපත් වෙන තීරුව අතහැරනවා. මොකද සුවපත් වෙන තීරුව කියපු ගමන් දෙවනි රැල්ල ඇවිල්ලත් වෙන රටවල්ලා සංසන්දනාත්මකව මේ ආණ්ඩුව දෙවනි රැල්ලත් මනාව කළමනාකරණය කියලා තමයි කියන්න තියෙන්නේ. මේක ඉතින් මේක කොරෝනා වසංගත තත්ත්වය කියලා අලුත් දෙයක් නේ. දැන් අපිට ප්‍රසාද් 2020 දිහා බල 2021ට යන්න වෙන්නේ අලුත් සාමාන්‍යයකින්. ඒ කියන්නේ අපිට 2021ත් මේ කොටව දාන්න වෙනවා. මේක දාන්න වෙනවා. ස්ථිර වශයෙන්. මොකද දැන් ගිය සුමානේ කිව්වට එන්නතක් ඇවිල්ලා කරන්නේ ඒ එන්නත අරගෙනත් ඒ එන්නත ගහපු අයට ආයි පොසිටිව් වෙලා. ඔව් ෆයිසර් බයෝ පොසිටිව් වෙලා. ඒ එන්නත ලබාගත්තු මං හිතන්නේ කැලිෆෝනියාවේ කාන්තාව. හිදින නිලධාරියෙකුට සතියකට පස්සේ පළමු මාත්‍රය අරගෙන ආයි PCR positive. මං පරීක්ෂා වෙලා තියෙනවා. ඒ එකක් තව අර මොඩේනා කියන එන්නත ගත්ත සමහර අයට ඇතිවෙච්ච අතුරු ආබාධ ගැන ප්‍රකාශ කරපත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ අපිට හදිස්සි වෙන්න බෑ. දැන් මේ කොරෝනා වසංගතය ආපු ගමන් මොකද්ද විපක්ෂ නායකතුමා පාර්ලිමේන්තුවේ කිව්වේ? මොකද පැකනිල්නේ. පැකනිල් ගහන්න හරි කොහෙද? අර ඩොනල්ඩ් ට්‍රම්ප් කියනකොට ගහපන් පැකනිල් කියලා මම පැකනිල් කියලා. පැකනිල් ගහලා මිනිස්සු මැරුණා. මෙයා කිව්වේ පැකනිල් කියලා. සජිත් ප්‍රේමදාසගේ චී මුකෙන් කිව්වේ පැකනිල් ගහපන්. ඇමතුවා දැන් ඔබතුමා දැන් සඳහන් කළා 2021ත් අපිට මේ විදිහටම තමයි ඉන්න වෙන්නේ කියලා මේ යන විදිහට. ඒ කියන්නේ දැන් ලෝකයේ අනෙකුත් රටවල් දියුණු රටවල් වන්නට පුළුවන්. ඔවුන් එන්නත ලබා දීම ආරම්භ කළා තියෙනවා. ලබන වසර වෙන විට සියලුම සැලසුම් සකස් කර අවසానයි. රජය සිටින්නේ ලබන වසරෙත් මෙහෙම ඉන්න වෙනවා කියන ස්ථාවරයද එනම් එන්නතක් ලබා ගැනීම පිළිබඳව අවසන් තීරණයක් ලබාගෙන තිබෙනවා. අනිවාර්යයෙන්ම රංගන අපි අවශ්‍ය කරන එන්නත් ප්‍රමාණය ලබා ගැනීම සඳහා WHO සංවිධානය සහ මේ එන්නත සුදුසුයි කියලා නිර්දේශ කරන ඒ නත් වර්ග ලංකාවට ගෙනට අවශ්‍ය කරන සෑම වැඩපිළිවෙලක් දැන් යොදාගෙන තියෙනවා. කිසි ගැටලුවක් නැහැ. හැබැයි අපි දැන් ඔය WHO එකත්
අනුමත කරපුව එන්නතක් ලබාගත්ත කාන්තාවක් එන්නත අරගෙන සුමානෙ අප පොසිටිව් වෙලා තියෙනවා. නමුත් ඒ බලාපොරොත්තු නොවූ තත්වයක් නොවේ කියලා උන් සඳහන් කරනවා එමෙතුමා. මක් නිසා දෙයක් ඒ දින 14ක් විතර කාලයක් ගත වෙනවා කියලා උන් සඳහන් කරනවා ප්‍රතිඵල ලැබෙන්නේ. මම කියන්නේ හැබැයි දැන් ඒ බටහිරින් එන එන්නත ගැන එහෙම තත්වයක් එනකොට අපි ඒ බටහිර එන්නත ගැන එහෙම කිව්වට අර පැණිය බීලා පොසිටිව් වුණාම කියනවා මිත්‍යාවක් ගහලා එලවපන් කියලා කියනවනේ. ඉතින් මම කියන්නේ ඒකයි. මමත් විශ්වාස කරන්නේ පැණි බොනකොට මේ එන්නතක් වගේ නෙවෙයි පැණියෙන් වෙන්නේ මම හිතන්නේ අපේ ඇඟේ තියෙන ප්‍රතිශක්තිය වැඩි කරන විතරයි. හැබැයි අපි මම දැක්ක චම්පකරණෝක මහත්තයා මේ පැණියට ඉක්තු වෙලා කියලා ගහලා හැබැයි මේ එන්නත ගෙනත් කියලා ගැහුවා. අපි හැබැයි එන්නතෙනුත් අර වගේ ප්‍රශ්න තියෙනවා. හැබැයි ප්‍රශ්න තිබුණාට දැන්ට ලෝකෙට ඇවිල්ලා තියෙන්නේ පිළිගත්ත එකකට අපි ගේන්න ඕනේ. හැබැයි මම කියන්නේ අද 2021 මේ එන්නතත් ගෙනල්ලත් එන්නත ගහලත් ඒ වෛද්‍යවරු කියන්නේ මොක වරම දාන්න. සමාජ දුරස්ථභාවය තියාගන්න. මොකද දැන් අර මුල් වටේ ආපු වෛරසයට වඩා වැඩි වේගයකින් ව්‍යාප්ත වෙනවා. ලෙඩේ බෝ වෙන වෛරස් එකක් තියෙනවා. ඔන්න ඉන්දියාවට ඇවිල්ලා. එංගලන්තෙත් තමයි ව්‍යාප්ත උනේ. ඔව් ඒ නිසා අපි ප්‍රවේශම් දැන් අපි ලෝක බැංකු වාර්තා අරගෙන බැලුවොත් ඒගොල්ලෝ 2020ට පුරෝගතනය කරේ 2020 කියන්නේ 2019 ඒගොල්ලෝ හිතුවේ 2020 දුප්පතුන්ගේ ප්‍රමාණය මිලියන 746.4 ඉඳලා මිලියන 506.4 අඩු වෙයි කියලා. මොකක්ද උනේ? දවසකට ඩොලර් 2ක්වත් උපයන්නේ නැති ජනතාව මිලියන 735ක් දක්වා නැග්ගා. මේ ලෝකේ මේ කොරෝනා එකත් එක්ක නිසා. එතකොට ලෝක බැංකු වාර්තාව පුරෝගතනය කරේ 2019 ලෝක නිෂ්පාදනය 2% වැඩි වෙයි කියලා. හැබැයි ලෝක නිෂ්පාදනය ඍණ 0.4ක් අඩු වුණා. වැඩි වුණේ නැහැ. මේ ලෝක බැංකුවේ පුරෝගතන අපි ලෝකේ අපි ලංකාව තියෙන්නේ ලෝකයේ ඇතුළේනේ. සමහර අය හිතන්නේ ලෝකයේ තියෙන්නේ ලංකාවේ නෑ ලංකාව තියෙන්නේ ලෝකයේ ඇතුළේ. ඉතින් මේ අපි ඒකත් එක්ක මම කියන්නේ නිව් නෝම් එකක් කියන්න ඕනේ. ඊළඟට ලෝකයේ තියෙන කර්මාන්තශාලා සහ ව්‍යාපාරවල සේවය යුතු පිරිස් වලින් 42%කට නිවාඩු දීලා තියෙනවා දැන්. ලෝකේ 32%ක් වැඩට ආවත් පැය ප්‍රමාණය අඩු කරලා තියෙනවා. 18%ක් රස්සාවෙන් අයින් කරලා. මේ තමයි ලෝකයේ මහ පොළොවේ නිව් නෝම් එකද. මේක පිළිගන්න දෙයක්. අපි මේ පහුගිය මැයි මාසයේ වෙනකොට ඔයගොල්ලෝ දන්නවද ලෝකයේ රටවල් වල පාසල් යන්නේ නැති දරුවෝ බිලියන 15යි. බිලියන 15ක් පාසල් යන්න බෑ. පාසල් තියෙන යන්න බෑ. කොරෝනා. ඒ නිසාම ලෝකයට අහිමි වෙන ලෝක නිෂ්පාදනයට අහිමි වෙන නිෂ්පාදන වටිනාකම ඩොලර් ට්‍රිලියන 10ක්. ට්‍රිලියන 10ක්. මේ තමයි ලෝක තත්ත්වය. මේ තත්ත්වයේ පස්සකට දාලා අපිට ලංකාවේ ඉස්සරහ මේ ලංකාවේ තත්ත්වය මොකද? ඒත් ලංකාවේ මේකට මුහුණ දෙන්න මොකද කරන්න ඕනේ දැන්? මේ නිව් නෝම් එක මේ අලුත් නෝම් එක පිළිගන්න ඕනේ අපි. දැන් අපිට මම අහනවා ඕගොල්ලන්ගේ නාලිකාවල නිතරම කියනවා මේ ආණ්ඩුවට බැරි වෙලා තියෙනවලු ලංකාවේ ආර්ථිකය ධන කරන්න ගිය අවුරුද්දේ. ඔව් අපි ඉන්න තමයි. අපි තන්නේ මේවත් රින 2020 නෝර්වේ රින 2.8යි. අයර්ලන්ඩ් රින 3යි. පෝලන්ඩ් රින 3.6යි. රුසියාව ලෝක බලවතෙක් රින 4.1යි. ඩෙන්මාර්කය රින 4.5යි. ස්වීඩනය රින 4.7යි. ස්විට්සර්ලන්තය රින 5.3යි. නෙදර්ලන්තය රින 5.4යි. ජර්මනිය රින 6යි. හංගේරිය රින 6.1යි. ඔස්ට්‍රියා රින 6.7යි. බෙල්ජියම් 8.3යි. රින UK ඉංගලන්තය රින 9.8යි. ෆ්‍රාන්ස් රින 9.8යි. පෝර්චුගල් රින 10යි. ඉතාලිය රින 10.6යි. ස්පේන් රින 12.8යි. මේ කියන්නේ යන්න පුළුවන්. ඉතින් මුළු ලෝකෙම රින. උදේශිකාට තියෙන ප්‍රශ්නයක්. අනුශේෂක. ඇමතුමා දැන් ඔබතුමා මුන්නම් දන වගේ දැන්. ආර්ථිකයට ශක්තිමත් කරන්න ඕන කියලා කිව්වා. ඒ හේතුව වෙන්නේ නැති සංචාරක කර්මාන්තය නැවත නගා සිටවන්න විදේශිකයන් ලංකාවට ගෙනෙන්න නැවතත් ආරම්භ කරලා තිබෙන්නේ.
නමුත් එසේ පැමිණි යුක්‍රේන ජාතිකයන් තිදෙනෙකුටත් කොරෝනා ආසාදිතය කියලා වාර්තා වෙනවා. මේ බ්‍රිතාන්‍යයෙන් නව කොරෝනා ප්‍රභේදය රටවල් වලට පැතිරෙමින් පවතින වෙලාවක ජපානය රට වහලා තියෙන වෙලේක අපේ රට නැවතත් ඇරීම සුදුසුයි කියලා ඔබතුමා හිතනවද? මෙහෙමයි. නිව් නෝර්ම් එකකට යන්න ඕනේ. දැන් අපේ දැන් මම කියාගෙන ආවනේ දැන් ලෝකයේ තියෙන තත්ත්වය. එතකොට අපේ රටේ ආර්ථිකය ශක්තිමත් කරේ අපි පහුගිය යුග ගණනාවකදී සේවා පැත්තෙන්නේ. දැන් මම කියන්නේ කොරෝනා වසංගතයත් එක්ක ආර්ථිකයට තියෙන ප්‍රශ්න වලට පිළිතුරු හොයනකොට අපේ ආර්ථික ව්‍යුහය වෙනස් කරගන්න වෙනවා අපිට. මොකද අපේ ආර්ථික ව්‍යුහය හැම ආණ්ඩුවක් පැත්තෙම ඇවිල්ලා අපි ශක්තිමත් කරේ සේවා ආර්ථිකය. ආර්ථිකයෙන් 60% විතර ශක්තිමත් භාවය තිබුණේ සේවා ආර්ථිකය හරහා. නිෂ්පාදන ආර්ථිකයක් නෙවෙයි. අපි දැන් ඒ සේවා ආර්ථිකයෙන් නිෂ්පාදන ආර්ථිකයට මාරු වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපිට මේ අර අපේ ආර්ථික ව්‍යුහ වෙනස් කරගෙන නැත්නම් කොරෝනා වලින් බේරෙන්න බෑ. දැන් අපේ රටේ නිෂ්පාදන ආර්ථිකයක් තිබුණා නම් කොරෝනා ආවත් මීට වඩා සමනය කරගන්න තිබුණා. හැබැයි නිෂ්පාදන ආර්ථික සේවා ආර්ථිකය කියන්නේ දැන් අපිට විදේශ විනිමය ආවේ ප්‍රධාන මාර්ගය තමයි අපේ සංචාරක ව්‍යාපාරය අපේ ඇඟලුම් කර්මාන්තය සහ අපේ රට විදේශ විභාග රෙමිටන්සස්. දැන් ටුවරිසම් නිල්නේ. දැන් ටුවරිසම් 0. ද ටුවරිසම් 0 තියාගෙන ටුවරිසම් ඕන්න එහෙනම් අපි බලමු රෙමිටන්සස් කියන්නේ යනවා. අපේ ඉන්න 2 මිලියන් දෙකක් ඉන්නවා පිටරට වැඩ කරන අපේ ආදරණීය රටවිරුවන් කියලා මම තමයි ඒගොල්ලෝ සමාජගත කරේ මම අපේ ආණ්ඩුව තියෙන කාලේ රටවිරුවන්. දැන් ඒ අය ඉන්න රටවල කියනවා නෑ අපේ කර්මාන්තශාලා වලින් සේවක අඩු කරනවා. මම කිව්වේ අර එක්ක අඩු කරනවා එක්ක වස් කරනවා. එතකොට අපේ රෙමිටන්සස් වලින් එන ගාණ අඩු වෙනවා. ඇඟලුම් කර්මාන්තශාලා. දැන් ඇඟලුම් ගන්න රටවල් තියෙනවානේ. යුරෝපය ඇමරිකාව වගේ රටවල්. ඒගොල්ලෝ ඒව ගන්න නම් දානවා කොන්දේසි. දැන් අපි කරපු වැඩේ කොරෝනා නිසා අපි කිව්වා අපි ආනයන සීමා කරනවා කියලා. ඒ නිසා අපි කිව්වා අත්‍යවශ්‍ය දර බෙහෙත් තෙල් වගේ දරකට අපි ගෙන්නන්නේ නැහැ කියලා. එතකොට වාහන ගෙන්වන්න ජපානය අහනවා එන්න නැත්තම් එන ඉතින් උඹලට අපි උඹලගේ ඇඟලුම් ගන්න නැහැ. වාහන පාස් රටවල් කියනවා අපි ගන්නෙ නැහැ. එතකොට ඒ රටවල් කියනවා උඹලට GSP+ ඕන නම් උඹලා ආනයනත් කරපන්. කරමවර කියන එක. ඒ නිසා මම ඒක කිව්වේ ලෝකයේ ඇතුලේ තමයි ලංකාව තියෙන. ඒ නිසා මේ හැම පැත්තක බලනකොට අපි අපේ ආර්ථික ව්‍යුහය වෙනස් කරත් පැත්තට යන්න ඕනේ. ආනයන ආදේශීකරණ කරන්න ඕනේ. ඒක කරනකොට මතක තියාගන්න ඕනේ අපි අර අපේ ආනයන අපි ආනයනික රටවල් ඉන්නවනේ. ඒ අය ප්‍රශ්න දාන එන හිමුණුත් අපි උඹලා දේවල් ගන්න නැහැ කියලා. ඉතින් ඒ නිසා සංචාරක ව්‍යාපාරය නිසා කොහොම හරි උදේශික අපි නිව් නෝමල් එක යටතේ හදා ගන්න ඕනේ. ප්‍රශ්නේ වගේ ඒකනේ. දැන් යුක්‍රේනයෙන් කට්ටියක් ගෙන්නුවා. ඒගොල්ලෝ එහෙත් PCR කරලා තමයි ආවේ. මෙහි එනකොට 3 දිනකට ආයි පොසිටිව් වෙලා. ඉතින් ඉස්සරහට අපි ගෙන්න ගන්නවා නම් කට්ටිය ඒ එන කට්ටිය එහෙත් පරීක්ෂණ කරලා මෙහෙත් ඇවිල්ලා පරීක්ෂණ කරලා ඒ අය පොසිටිව් නම් ඒ අය වෙනම ස්ථානයක තියලා තමයි කටයුතු කරන්න වෙන්නේ. නැත්තම් වෙන්නේ අපේ රටේ ඉස්සරහින් ඉස්සරහට යන්න පුළුවන්. දැන් සිංගප්පූරුවල පටන් ගත්ත ගිය මාසේ ගිය සුමානි ප්‍රොජෙක්ට් එකක් වැක්සින් ඇන්ඩ් වැකේෂන්. ඒ කියන්නේ සුමාන දෙකක් සිංගප්පූරුවේ ඒගොල්ලෝ කියන හෝටල් වල ගිහලා නැවතුනොත් සල්ලි දීලා නවතින්න ඕනේ. නිකන් වැක්සින් එක දෙනවා. ඉතින් අපේ රටේ මම දන්නවා ධනවත් ව්‍යාපාරිකයන් ගොඩක් ඔන්න යන්න හදනවා මේ අර වැක්සින් එකක් ගහගන්න පුළුවන් නිකන් එතකොට. හැබැයි විශාල ප්‍රමාණයක් අර ඒගොල්ලෝ වියදම් කරනවා අර හෝටලේට. ඉතින් අපේ රටෙත් ඒ වැක්සින් ඇන්ඩ් වැකේෂන් වගේ ප්‍රොජෙක්ට්ස් ඇති කරලා අපි සංචාරකයන් වෙනත් රටවල් මේ නිව් නෝමල් එක යටතේ ඇද්ද ගන්න පෙර ගෙන්න ගන්න ඕනේ. හැබැයි උදේශය කිව්වා වගේ ඒගොල්ලෝ ගෙන්නගෙන ඒගොල්ලෝ බබල් එකකට ඇතුළේ තියන්න ඕනේ. දැන් අපේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම දැන් ගිහ ශ්‍රී ලංකා කරනවා දකුණු අප්‍රිකාවේ. ඒගොල්ලෝ ඉන්නේ බබල් එකක්. ඒ කියන්නේ ඒ හෝටලේ සම්පූර්ණයෙන්ම ජීව විද්‍යාත්මක බුබුලක්. ඉතින් ඒ නිසා තමයි දැන් අපේ පළවෙනි ටෙස්ට් එක ගහන ප්ලේයර්ස්ලා 5 දෙනෙක් ඉන්ජර් වුණා. ක්‍රීඩකින් 22ක් රැගෙන ගියා. ඒ කියන්නේ හොඳයි. දැන් ගෙන්න ගන්න බෑ. ඒ කියන්නේ මිකියා අතර අපි කෝච් කියලා තියෙනවා. එහෙම ගියේ නැත්තම් මිකියා අතර බැට් කරන්නේ. ඒ නිසා අර ඔය ගේන ටුවරිස්ට් ගෙනල්ලා බබල් එක තමයි තියන්නේ. එමෙතුමා අතුරු ප්‍රශ්නයක් දැන් ඔබතුමා ඔය කියන කාරණාවත් එක්ක නව සාමාන්‍යකරණයට යනවා නම් ජනතාව මේ දැන් සිටින තත්වයට වඩා මේ ආකල්පමය වශයෙන් මීට යම් සහයෝගයක් දැක්විය යුතුයි කියලා ඔබතුමා හිතනවද? සහ ඇතැම් ප්‍රදේශවල පළමු රැල්ලේ සිට මේ දක්වාම
එවැනි සහයක් රජයට නොලැබෙන ආකාරයක් අපි දකිනවා. විශේෂයෙන්ම අටලොගම වැනි ප්‍රදේශ ගත්තොත් ඒ ජනතාවගෙන් ලැබෙන සහාය මදිද කියන ප්‍රශ්නේ මතුවෙනවා. සහ ඒ පාලනය කරන්නට රජයක් වශයෙන් දක්වන ප්‍රතිචාරය පිළිබඳවත් යම් යම් ප්‍රශ්නාර්ථ මතුවෙනවා. ඔබතුමා මේ සමස්ත තත්ත්වය පිළිබඳව මොකද්ද දක්වන අදහස? හරියට හරි මේ රංගන කිව්ව එක දැන් අපේ රටේ මේ තියෙන ආර්ථික ව්‍යුහය අපි විශාල ආදාය විෂමතාවයක් තියෙනවා. සමාජ විෂමතාවයක් තියෙනවා. දැන් ඒක උදාහරණයක් කියන්නකෝ. මට මගේ ළමයි ඉස්කෝලේට දාගන්න පුළුවන්, ඔයාට දාගන්න බෑ. මොකද වගේ දේවල්ද? ඉතින් ඒකට ඒ වගේ ඒ විෂමතාවයන් එක්ක ජීවත් වෙන රටක මේ කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක අපි ඔක්කොම මේ විදිහට ඉන්න ඕනේ කියලා පළවෙනි රැල්ලේ කියනකොට අහපු මිනිස්සු දැන් ඒක අහන්න නැතුව වගේ ඉන්න පුරුදු වෙලා. ඒ නිසා අපි ආදාය විෂමතාවයන්, සමාජ විෂමතාවයන් සහ සම්පත් බෙදී යන විෂමතාවයන් තියෙනවා කියන එක දැනගෙන අපි අර කොරෝනා වසංගත තත්ත්වය තුළ අපි අලුත් සාමාන්‍යයෙන් එක්ක ගියේ නැත්තම් මොකද වෙන්නේ කියන ජනතාවට කියන්න ඕනේ. දැන් උදාහරණයක් හැටියට ඕගොල්ලෝ මට කියන්නකෝ මොන යුගයේද අනේ අපි බැංකුවට ගියේ මුණ වහගෙන. ඉස්සර බැංකුවට මුණ වහගෙන ගියා නම් හොරෙක් කියලා ටෙලිෆෝන් කරලා පොලිසියට කියනවා. ඔව්. දැන් මුණ වහගෙන ගියත් බැංකුව ඇතුළට ගන්නෙ නැහැ. අනේ නිව් නෝමල් එක. ඔව්. ඊළඟ ඉස්සර මේ දරුවන්ට අම්මලා කියනවා යන්න එපා එළියට කියලා. දැන් අර ගියේ ඇතුළේ අම්මලාට දරුවෝ කියනවා යන්නේ නැහැ අම්මා එළියට කියලා. දැන් අම්මා දරුවාට කියනවා යන්න එපා එළියට කියලා. ඉස්සර අපි වැඩට ගියාම රවුම් ගන්නකොට බල්ලා නගුට අපි ගාවට එනවා. දැන් අපි ගෙදර ඉන්නවා බල්ලා රවුමක් ගහගෙන එනවා. ඇද්ද උඹලට කියලා අහනවා. මේ නිව් නෝමල් එක. දැන් අපි මේක තමයි නිව් නෝමල්. අපි මේකට පුරුදු වෙන්න ඕනේ. දැන් ඉස්සර අර ඉංග්‍රීසි කතාවක් තියෙනවා අපි කාත් එක තරහ ගියාම අපි කියනවා I won't even touch you with a barge pole කියලා. කියන්නේ අඩි 6ක් දෙක පොල්ලක හරි අල්ලන්නේ නැහැ කියලා කියනවා. තරහට දැන් අපිට කියන්නේ මම යාළුවෙක් නෑ ඈතට හිටපන් කියලා කියන්නේ. ඒක නෝමල් වෙලා. එමුත දැන් මේ ඔය. ඒ නිසා රංගන කිව්වා වගේ ප්‍රශ්න උත්තරේ තමයි මේ අපේ මිනිස්සුන්ගේ මානසිකත්වය අර පළවෙනි රැල්ල ආපු වෙලාවේ ඇති කරගත්. ඒතර ඒ වෙලාව බයක් තිබුණා මං හිතන්නේ. ඒ අපි බය නැති කරා මොකද රට ඕපන් වෙනකොට බය නැති වුණ නිසා. හැබැයි රට ඕපන් වෙනවා කියන්නේ අපි ඉස්කෝලේ ළමයි යවනවා කියන්නේ රස්සාවට එනවා කියලා කියන්නේ කොරෝනා නෑ නෙවෙයි තියෙනවා කියන එක මිනිස්සුන්ට මතක් කරමින් කරොත් විතරයි ඇත්තටම අපිට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ආසාදිතයින් වැඩි වෙන එක නවත්තන්න ක්‍රමයක් ඇත්තෙම නැහැ. ඒ නිසා මිනිස්සු විසින්ම වගකීමෙන් යුක්තව 2021 දී අපි මේ රට හදා ගන්න ඕන නම් අපේ ළමයිට ඉස්කෝලේ අරගන්න ඕන නම් ටිකක් අපේ වයෝවෘද්ධ අම්මලා තාත්තලාට කොරෝනා හැදෙන එක හැදිලා ඒගොල්ලෝ ටික භයානක තත්ත්වයට යන එක වළක්ව ගන්න ඕන නම් අර එන්නත් ටික අරගෙන එන්නත් ටික අවශ්‍යයට මුලින් දීලා ඊට පස්සේ අනිත් භාගයෙන් සඳහා අපි පෙළ ගැහෙන්න ඕන නම් ඒ සියල්ලම අපි අපේ මානසිකත්වය වෙනස් කරගත යුතු වෙනවා. එතකොට දැන් ඔබ කිව්ව විදිහට නවලෝක සාමාන්‍ය තත්ත්වයක් යටතේ කොහොමද මේ අභියෝග වලට මුහුණ දෙන්නේ? කියන්නේ අපි දැන් ගත්තොත් දැන් සංචාර කර්මාන්තය සඳහා හුඟක් රටවල් දැන් පෙළඹිලා තියෙනවා. මේ තත්ත්වයන් මත උපක්‍රමශීලීව. එතකොට තේ අපනයන කිරීම සම්බන්ධයෙන් ලෝකයේ තේ වෙළඳ පොළ. එතකොට මේ නවලෝක සාමාන්‍ය තත්ත්වයක් යටතේ ලෝකයේ දිගට යනවා. මේ තත්ත්වයේ යටතේ කොහොමද රජයක් විදියට උපාය උපක්‍රම යොදන්න ඕනේ? දැන් ඔබතුමා කිව්ව කාරණා සඳහා ජනතාවට ආකල්ප වෙනසක් ඇති කරන්න ඕන. නමුත් ජනතාව තාම එහෙම ආකල්ප වෙනසක් ඇති වෙලා නැහැ. ඒ වගේම දැන් 2021 වසරේදී විශේෂයෙන්ම රජයේ ප්‍රමුඛතාවය කොහොමද දෙන්නේ? මොකද දැන් සෞභාග්‍ය දක්ම ප්‍රතිපත්ති ප්‍රකාශය ක්‍රියාත්මක කරන්නත් ඕන. ඒක ජනතාවට සහන දෙන්නත් ඕන. රට සංවර්ධනය කරන්නත් ඕන. මේ කාරණාත් එක්ක මේ කොරෝනා සමග ඇති වෙන තත්ත්වයන් සමග ඒ සඳහා යම්කිසි අරමුදලක් වෙන් කරලා තමයි දැනටමත් තියෙනවා. නමුත් ඒ සඳහා කොහොමද ප්‍රමුඛත්වය යොදවන්නේ? රජය තෝරාගන්නේ කොහොමද මෙන්න මේ කාරණාවට තමයි ප්‍රමුඛත්වය දෙන්න ඕන කියලා? ප්‍රමුඛත්වය දෙන්න ඕනේ සම්පූර්ණයෙන්ම මේ රටේ සෞඛ්‍ය පන්සලට තමයි. ඒක දීලා තියෙනවා. ඊළඟට ඉතින් මේක ලේසි නෑ. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් අපි ගමුකෝ මේ දැන් මේ දවස් කතාවේ ලොකුම ප්‍රශ්නේ ආදායන භූමදානේ. ලොකු තර්කයක් නේ. ඒක අහන්නේ හිටියේ ඉස්සරහට. දැන් මම පෞද්ගලික මම පාර්ලිමේන්තුවට කිව්වා බෞද්ධ විශ්වාස කරනවා. දැන් අපේ හාමුදුරු කෙනෙක් අපවත් වුණාම ගියාණ්ඩුව කාලේ උතුරේ ඒ හාමුදුරුවෝන් ආදාහනය කරන්න අපිට තනක් දුන්නේ නැහැ. එතකොට ඉඩම දුන්නෙත් නැහැ. එතකොට මගේ හිතට ඇතිවෙච්ච වේගය වේදනාව මම පාර්ලිමේන්තුව කතා කරනකොට ඒකට hina වෙච්ච අය තමයි හකිම්ලා. ඒකට hina වෙච්ච අය තමයි සුමන්දිරන්ලා. හැබැයි මුස්ලිම් ජනතාව විශ්වාස කරන විදිහට ඒගොල්ලන්ගේ කෙනෙක් මරුණාම ඒක භූමදාන කරන්න බෑ කිව්වා. මට ඒ නිසාම මේ මුස්ලිම් අම්මලා තාත්තලාගේ වේදනාව දැනෙනවා. එදා අපේ හාමුදුරුවෝ අපවත් වෙච්ච වෙලාවේ උන් අපිට hina වුණාට
මට මං ඒ වගේ පහත් කෙනෙක් නෙවෙයි. හැබැයි මුස්ලිම් ජනතාවගේ පැත්තෙන් ඒක දැනගන්න ඕනේ මේ ආණ්ඩුව මේ භූමදානය වෙනුවට ආදාහනය කියලා කියන්නේ කොරෝනා තත්ත්වය නිසා මිසක වෙන නිසා නෙවෙයි කියලා. මොකද හේතුව දැන් මේ මුස්ලිම් ජනතාව හිතන් ඉන්නේ මේ ඒක ඔළුවට දාලා තියෙන්නේ හරියට නිකන් මේ කොරෝනා හැදිලා නෙවෙයි නිකන් මුස්ලිම් මිනිහක් ආදාහන කරනවා වගේ. කවුද එමෙතුමා ඒක ඔළුවට දාලා තියෙන්නේ නැත්නම් ඇයි ඔවුන්ට ඒක නොතේරෙන්නේ? දාලා තියෙන්නේ දේශපාලන වශයෙන් භූමදාන වෙච්ච පක්ෂ. ඔවුන්ට ඒ නොතේරෙන්නේ දිගින් දිගටම. ඔවුන්ට නොතේරෙන ප්‍රශ්නේ නෙවෙයි තියෙන්නේ. දැන් මේක දැන් මේ වෙන ජාතිවාදී පැත්තට තල්ලු වෙනවනේ. භූමදානේ ඕන එක කට්ටියක් පෙළපාල යනවා. ආදාහන ඕන එක කට්ටියක් පෙළපාල යනවා. හැබැයි අපි පෙළපාලනකොට කාටවත් තේරෙන්නේ නැහැ කොරෝනා වලදී දුරස්ථභාවය ඉවරයි. ඒතර භූමදානයේ පෙළපාල යන යට කොරෝනා ආදාහන පෙළපාල යන කොරෝනා. මම කියන්නේ මේක අපිට මම දන්නේ නැහැ. මම විද්‍යාඥයෙක් නෙමෙයි. අපිට පුළුවන් නම් අර මුස්ලිම් ජනතාව හුරු පුරුදු කරකම නෙවෙයි. නමුත් ඒක පොලිතින් හරි ප්ලාස්ටික් හරි විදියකින් වහලා ඒ හාරන වල කොන්ක්‍රීට් කරලා හරි මොනවා හරි මම දන්නේ නැහැ. මම කියන්නේ මේ කිසිම විකල්පයක් නැත්නම් සෞඛ්‍ය ගැන දැනුමක් හිතේ තියාගෙන නෙවෙයි. අපිට එහෙම විකල්පයක් හොයලා ඒගොල්ලොන්ව භූමදාන කරන්නට කියන්න පුළුවන් නම් එතකොට අපිට මේක මැද්දක් හොයාගන්න පුළුවන්. හැබැයි මේ මැද්ද හොයාගන්න දෙන්නේ නැත්තේ මේ රටේ කොරෝනා නිසා භූමදාන වෙන අර මුස්ලිම් මිනිස්සු අවංකවම අඬන අය නිසා නෙවෙයි. දේශපාලන වශයෙන් භූමදාන වෙච්ච මුස්ලිම් නායකයෝ. දේශපාලන වශයෙන් භූමදාන මුස්ලිම් පක්ෂ මුස්ලිම් සහ අනිකුත් පක්ෂ මේ මුස්ලිම් මිනිස්සු කඳුළු ටික අරගෙන මේ මුස්ලිම් මිනිසුන්ගේ හැඟීම අරගෙන විකුණගෙන කනවා. ඔබට ප්‍රශ්නයක් තියෙනවද? විකුණගෙන කනවා. එමෙතුමා දැන් ඔබතුමා දැන් මේ කොරෝනා ප්‍රශ්නේ අතරතුරම දැන් අර ප්‍රසාද් කලින් මැහුවානේ මේ ආණ්ඩුව ෆේල්ද කියන ප්‍රශ්නෙට දුන්න පිළිතුරත් එක්ක මට නිකන් මේ 2020 වසරට පමණක් සීමා වෙලා නෙමෙයි මේ ප්‍රශ්නේ යොමු කරන්නේ. දැන් ඔබතුමා මම හිතන්නේ 1994 සිට පාර්ලිමේන්තුව නියෝජනය කරනවා බදුල්ල දිස්ත්‍රික්කය. දැන් ඔබතුමාම කියනවා බදුල්ල දිස්ත්‍රික්කයේ තිබුණු දැනටත් තියෙන මේ වන විටත් තියෙන අඩුපාඩු රැසක් පිළිබඳව ඔබතුමාත් සඳහන් කරා. නිදහසෙන් පසුව දැන් අවුරුදු 72ක් ගත වෙලා තාම බීමට ජලය පොදක් හොයාගන්න බැරුව සැතපුම් ගණනාවක් පයින් යන ජනතාවක් අපේ රටේ තවම ඉන්නවා. කොරෝනා වලින් මේ යන සංඛ්‍යාව ඉතාම අඩුයි. ඒ පිළිබඳව අපි සතුටු වෙනවා. නමුත් බෝ නොවන රෝග වලින් අති විශාල පිරිසක් දිනකටත් දැනටත් මිය යනවා. මේ දේවල් පාලනය කරගන්න බැරි වෙච්ච රජයන් නේද මේ වසර 72ක් රට පාලනය කළේ? ඔව් ඒ නිසා තමයි රංගන මිනිස්සු මම පෞද්ගලිකවට වඩා වේගයෙන් ගෝඨාභය මහත්තයාට ඡන්දෙ දුන්නේ. මොකද මමත් ගෝඨාභය මහත්මයාද අපේක්ෂකයා චමල් රාජපක්ෂද කියලා කියනකොට මම කිව්වේ චමල් රාජපක්ෂ වගේ කෙනෙක් හොඳ වෙයි. මොකද ගෝඨාභය මහත්තයාට දේශපාලන අත්දැකීම් නැති නිසා. හැබැයි මිනිස්සුන්ට දේශපාලනය කරපුම් කොච්චර තෙත්ත උදාන්න කියනවා. මම වගේ උන් ඇතුළුව මිනිස්සු හින්දු කරා නෑ මේ දේශපාලනය අවුරුදු ගාණක් 70 ගාණක් කරපුම් මුකුත් කරලා නෑ. ඒකින්ද අපි දේශපාලන අර සාම්ප්‍රදායික දේශපාලන ගොන්න ඉන්න අය කෙනෙක් නෙමෙයි අපි ඊට පරිබාහිර කෙනෙක් ගෙන්න ගන්න ඕන කියලා තමයි ගෝඨාභය මහත්තයා ජනාධිපති කරේ. ඒ ජනාධිපති කරායින් පස්සේ හැබැයි ගෝඨාභය මහත්තයා අර සාම්ප්‍රදායික දේශපාලකයන් අත නොගහපු ක්ෂේත්‍රයකට අත ගැහුවා. මං කිව්වා අර O level fail අඩුවාලාභී ඒ ගැන පාරවල් ලක්ෂයක් හදන එක ගැන. දැන් එතුමා ඊළඟ ඉලක්කය තමයි මේ අවුරුදු 4 ඇතුළත සෑම ගෙදරටම බීමට ජලය දෙන එක. ඒ කියන්නේ ඉලක්ක කරනකොට කොරෝනා තිබුණේ නැහැ. නමුත් කොරෝනා එක්ක උනත් ඉලක්ක වලට යනවා. ඊළඟට එතුමා ඊළඟට දේශපාලන අපිට මේක අමතකයි. මම මේ කියන්න හදන්නේ ඒකයි. මම මේ ගෝඨාභය මහත්තයා සුදුරු ගන්නව නෙවෙයි. නමුත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වෙනකම් අපි නිකන් හුරු පුරුදුව තිබුණේ මේ යන තැන පාරක් විවෘත කරනකොට ජනාධිපතිතුමාගේ පින්තූරෙන්නේ. මොකෝ නෑ පින්තූර ගහන්න බෑ. එතුමාගේ කාර්යාලයේ රාජ්‍ය ලාංඡනය පමණයි. එතුමාගේ කාර්ය රාජ්‍ය ලාංඡනය නෑ ඇමතිවරුන්ගේ කාර්ය රාජ්‍ය ලාංඡනය පමණයි. එතුමාගේ අර සිකියුරිටි ෆ්ලීට් එක 200 අඩු කරා. එතකොට ආටෝප නෑ. ඊළඟට අපි කොච්චර පරිසර සංවිධාන හදාගෙන උත්සාහ කරාද උදේශිකා අපේ තරුණයන්ට කියන්න පරිසර විනාශ කරන්න එපයි කියලා. පරිසර සංවිධාන සල්ලි ඩොලර් කෝටි ගණන් යවා NGO වලට. ඔබතුමාගේ ප්‍රදේශයේ තියෙන කැලිකසල් ගැටලුව. හැබැයි මම කියන්න ගියේ ඒක නෙමෙයි. ගෝඨාභය මහත්තයා විලා මාස දෙකෙන් ගෝඨාභය මහත්තයා එයාගේ පින්තූරේ පෝස්ටර් ගහන්න එපයි කියපු නිසා තරුණයෝ අපේ තාප්ප උඩ හන්දෑ සිගරට් එකක් අපතට තාප්පෙන් බහැලා කිව්වා නෑ අපි මීට සිගරට් බොඩ් නෑ ඒක එක්කව කරලා තාප්ප ලස චිත්‍ර ඇඳා. එතකොට අර රටේ නායකයාගේ ආකල්ප වෙනස් වෙනකොට තරුණයත් වෙනස් වෙනවා. මිනිස්සුත් වෙනස් වෙනවා. ඒ වෙනස් වීම
ඉතාම හොඳින් කිරීගෙන ආවා. මිනිස්සුන් බලාපොරොත්තු වෙච්ච විදිහටම අර සාම්ප්‍රදායික දේශපාලනය කරපු නැති කෙනෙක් ජනාධිපති නිසා අලුත් ගල් කරන්න ගත්තා. ඇමති කෙනෙක් පත් කරා ඇමතිට කිව්වා නෑ ඔයාට ඔයාගේ මල්ලි වැමැස්සි තමයි මේ සභාපති ලේකම් කරන්න බෑ. විශේෂ මණ්ඩලයක් තියෙනවා. ඔයාගේ අමාත්‍යාංශ විෂය අනුව අපිට ඔය කෙනෙක් තෝරා දාන්නම් කියලා. මම කියන්නේ සමහර 100ක් නිවැරදි කියලා මම කියනවා නෙවෙයි. නමුත් අර තිබිච්ච දේශපාලන මෝස්තරය විලාසිතාව වෙනස් කරලා අලුත් තලයකට දේශපාලනය ගෙනාවා. මම මේ පාර පාර්ලිමේන්තු ඡන්ද ඉල්ලනකොට මම පුළුවන් තරම් අඩුවෙන් පෝස්ටර් ගෙව්වේ. මොකද මම දන්නවා පෝස්ටර් ගහන්න ඡන්ද මනාප අඩු වෙනවා. මොකද ගෝඨාභය මහත්තයා කියලා පෝස්ටර් ගහන්න උඩ දෙන්න පාට. එතකොට ඒක මේ බලහත්කාරයෙන් කරන්න ගියේ නෑ. ඒ මානසික වෙනස ඇති වුණා. ඒ නිසා මේ ඊළඟ කෙටි බාධා කිරීමත්ම වෙලාව බලලා නැවතත් එකතු වෙමු. Lactogro Comfort Pro සතුටින් සිටින්නයි සතුටින් වැඩෙන්නයි from Nestle. ඔබතුමාට නැවතත් අවස්ථාව. මේ 2021 රංගන කිව්වා වගේ ලේසි නෑ. අවුරුදු ගාණක් තිස්සේ කරන්න බැරි විශ්ව ඉතුරුලා තියෙනවා. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආණ්ඩුව අරගෙන කොරෝනා පාලනය කරපු විදිය රටේ ජනතාවගේ ප්‍රශ්න ජනාධිපතිවරණ වේදිකාව තුල ගිහිල්ලා හඳුනාගත්ත විදිය දිහා බැලුවම වෙන එකක් හිත යන්න ඕනේ නෑ. ඕගොල්ලෝ මට කියන්න මාධ්‍යවේදීන් හැටියට ගෝඨාභය රාජපක්ෂ මහත්මයා නාම යෝජනා බාර දුන් දවසේ ඉඳලා අද වෙනකන්වත් විරුද්ධ පක්ෂයේ දේශපාලනයේ නමක් කියලා අහලා තියෙනවද? දැන් මම නම් 10ක් කිව්වොත් විරුද්ධ පක්ෂ ගහන කරන්නේ. ඒ කියන්නේ ඔබතුමාගේ තවමත් නව දේශපාලන තත්ත්වයට අනුගත වෙලා නැහැ. හැබැයි මම හුරුවලත් නැහැ. දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා හුරු වෙලාම නැහැ. පාර්ලිමේන්තුවේ 27 එකව කියන ඒ පක්ෂ නායකයන් තියෙන වගන්තිය අමුමේ ගණිකා වෘත්තිය යොදවන පාර්ලිමේන්තුව ඇතුලේ. ඒ වගන්තිය. හැබැයි බලන්න මේ දේශපාලන වෙනස. මොටා මාත්‍ර ගහනවා, ෆේල් කියලා කියනවා, සර් ෆේල් කියනවා. නිකන්වත් තමන්ගේ විරුද්ධ දේශපාලන නමක් කියලා බණින්නේ නැහැ. ඒකත් අලුත් දේශපාලන සංස්කෘතියක්. ඔව් මතරක් මේ කොවිඩ් දැන් අර මරණ සම්බන්ධයෙන් කතා කරද්දී දැන් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්වරයන් නිසි බලධාරිය විදිහට පත් කළේ. ඊට පසුගිය සමයේ අපි දැක්කා විශාල කාර්යභාරයක් කරා. විශ්වමානි ජාසික මහත්මිය ඉන්න කාලෙදී. ඒකෝර දැන් ජනාධිපති අගමැති පවා ඒ ක්‍රියාත්මක කළේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල් දෙන උපදෙස් නීති රීති. දැන් මෙහෙම තත්ත්වයක් තියෙද්දී දැන් ලෝක සෞඛ්‍ය සංවිධානය සහ සෞඛ්‍ය බලධාරීන් කියද්දී දැන් කොවිඩ් වෛරස් සහිත මෘතදේහ ඇයි නියම තීන්දුව අනුව ආදාහනය කරන්න ඇයි ගැටලුවක් තියෙන්නේ කියන ප්‍රශ්නේ සමාජමත් වෙන හේතුව තමයි දැන් ඊයේ පෙරේදා ගාල්ල කරාපිටි රෝහලදී ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාවේදී මේ මෘතදේහය තිබුණා අධිශීතගාරවල. අධිශීතගාර තිබීමත් ඉතාමත් භයානකයි. තවත් මලසිරුරු වලට ගිහිල්ලා ඒ මලසිරුරු ගෙවල් වලට ගියාට පස්සේ කවුරු හරි ඥාතින්ගේ හිතවත්කම් වලට සමහරු මරණය ඇල්ලුවොත් ඒ විස බීජ යන්න පුළුවන්. ඉතා භයානක තත්ත්වයක්. එතකොට අධිකරණයෙන් තමයි තීන්දුවක් දීලා තිබුණේ මෘතදේහ තියන්න කියලා මේ කමිටුවේ තීන්දුව වෙනකන්. ඉතින් සෞඛ්‍ය නිසි බලධාරියා තීන්දුවක් ලබා තියෙද්දී ඇයි අධිකරණය වගේ තත්ත්වයක් ඇති කරන්නේ? ඒතකොට යම්කිසි ව්‍යාකූලත්වයක් සමාජය ඇති වෙනව නේද? ඔව්. ඒක නැවතට මට කියන්න තියෙන්නේ අධිකරණයක් දැන් නිව් නෝමල් එකට හැඩගැහෙනවා. අධිකරණය අතර නීති පොතේම තියෙන කාරණා අකුරෙන් අකුර කරන්නේ. තමගේ සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල්ලා නියෝගයක් දීලා තියෙද්දී. ඒකට හැමෝම යටත් වෙනවා. එතුමා ඒ නඩුකාර උන්වහන්සේ කරේ අර මේ කොරෝනා වසංගත තත්ත්වයක් නැති අවස්ථාවකදී තියෙනා වූ නීති අර්ථ නිරූපණය කරන එක. ඒ කියන්නේ මම කියන හැම කෙනාම නිව් නෝමල් එකත් එක්ක තමන්ගේ රාජකාරි වෙනස් කරගන්න ඕනේ. දැන් ඔය ප්‍රශ්නේ මට කියන්න තියෙන්නේ WHO කියලා තියෙන්නේ ඒ රටවල් වලට කියලා තියෙනවා ඕගොල්ලන්ගේ රට තීන්දුව කරන්න ඕනේ භූම දානද ආදානද කියලා. එහෙම නැතුව WHO කියලා නෑ ආදාන කරන්න ඕන භූම දාන කරන්න. හැබැයි අපේ රටේ සෞඛ්‍ය බලධාරීන් දිගින් දිගටම කිව්වේ නෑ තාම එහෙම භූම දාන කරන්න බෑ. මොකද එයා තාම විශ්වාස කරනවා මේ වෛරසය වතුරෙන් භූගත ජලයෙන් බෝ වෙන්න පුළුවන් කියලා. හැබැයි මම මේ ගැන එක්ස්පර්ට් කෙනෙක් නෙවෙයි. හැබැයි මම මේ කොරෝනා වසංගත හැදුනයින් ලෝකෙට ආවන් පස්සේ මම ඒ ගැන පොත්වල කියවුවම වෛරස් තියෙනවානේ. මේ කොරෝනා වෛරස මේ ආශ්වාස ප්‍රාශ්වාස කිරීම හරහා එන වෛරසයක්. සමහර වෛරස එන්නේ ආහාර ගැනීමෙන්. සමහර වෛරස දැන් සමාජ රෝග වගේ වෙන විදිහකට එන්නේ. දැන් එතකොට මේ වෛරසය ආශ්වාස ප්‍රාශ්වාස කිරීමේ වෛරසයක් නම් මම තර්කයක් ගෙන මම නීතියෙන් තර්කයක් මම සෞඛ්‍ය ගැන දන්නේ නැහැ හොඳේ. එතකොට කෙනෙක් මැරුණම වෙන්නේ ආශ්වාස ප්‍රාශ්වාස නවතින එකනේ. එතකොට මගේ තර්කය එතකොට එහෙනම් මේ වෛරසයෙන් මැරෙන්න ඕනේ නේද කියලා මම හිතන්නේ.
නමුත් ශරීරයේ කියන්නේ මේ දේහයේ තියෙන පුළුවන් කියලා දැන් අර මොකද ඔබතුමා කිව්ව කාරණාවත් එක්ක දැන් ඩෙන්මාර්කයේ අර මේ ඒ කියන්නේ සතුන් වර්ගයක් විශේෂයෙන්ම මේ මුගටින් විශේෂ වර්ගයක් ඒ කියන්නේ ඕන් මම හිතන්නේ විනාශ කළා මේ කොරෝනා වෛරසය ඔවුන් තුල තිබිලා. එතකොට මේ මෘතදේහ භූමි දානය කරාට පස්සේ නැවතත් පරීක්ෂණ කරලා ජලය අපිරිසුදු වෙලා නැවතත් ඒ මෘතදේහ ගොඩ අරගෙන ආදාහනය කරා. මම හිතන්නේ ඒකත් මම හිතන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානය දැන් ලක්වෙච්ච කාරණයක්. එතෙන්දී යම් ආකාරයකට දැන් මේක යම් කිසි අර කාලගුණයක් තුල සීතල කාලගුණයක් තුල විශාල කාලයක් තියෙන පුළුවන් කියලා කියනවනේ. මේ තර්කය බැරිද? ඒක මම හිතන්නේ හොඳම දේ තමයි ප්‍රසාද් මේක මේ මුස්ලිම් පූජකවරයටවත් බෞද්ධ භික්ෂුන් වහන්සේටවත් හින්දු පූජකවරයටවත් මේ ගෝඨාභය රාජපක්ෂටවත් සජිත් ප්‍රේමදාසටවත් තීන්දුව ගන්න නැතුව අපි සෞඛ්‍ය බලධාරීන්ට මේක තීන්දුව කරලා දුන්නා නම් මං හිතන්නේ වැඩේ ගොඩ. දැන් එහෙම තමයි පළවෙනි වටේ උනේ. දැන් මට මතකයි කොරෝනා ආපු ගමන් වෙච්ච පළවෙනි මරණය පාංශකූලෙ දෙන්න දුන්නේ නැහැ. ඒක කොහොමද ඒක? අපි පාංශකූලෙ නොදී අපේ ආගමේ හැටියට කෙනෙක්ව ආදාහන කරනවා කියලා කියන්නේ ඒක ප්‍රශ්නයක් නේ. හැබැයි පාංශකූලෙ දෙන්න දුන්නේ නැහැ. මොකද එහෙම පාංශකූලෙ දෙන්න මිනිස්සු රැස්කන් දුන්නේ නැහැ. ඒ ආපු ගමන් ඒ තරම් බයක් තිබුණා. ඒක ආපු ගමන් මුස්ලිම් මරණනකොට මේ ආදාහන කරනකොට ඒකට ලොකු විරෝධයක් ආවේ නැහැ. හැබැයි අර මම කියපු අර භූමදාන කරපු මුස්ලිම් නායකයෝ දේශපාලන වශයෙන් භූමදාන වෙච්ච උන් අයකට දේශපාලන වශයෙන් භූමදාන වෙච්ච බංකොල දේශපාලන නායකයෝ මේක අරගෙන මුස්ලිම් මිනිස්සුන් අවශ්‍යල ගත්තා. ඉතින් දැන් පාර්ලිමේන්තුවේ හැබැයි මුස්ලිම් මිනිස්සුන්ට සාධාරණයක් ඉෂ්ට කරන්න ඕනේ. ඒ මම කිව්වේ ඒකයි ඒ අය අර මම කියපු විදියට මම දන්නේ නැහැ මම නීතිඥ නිසා මම විද්‍යාව දන්නේ නැහනේ. සෞඛ්‍ය දන්නේ නැහැ. හැබැයි මම කිව්වේ විතර ප්ලාස්ටික් මේ භාජනයක දාලා එහෙම කරන්න පුළුවන් නම් හොඳයි. අර ඔබ කියන්නේ ඝන කොන්ක්‍රීට් වලක වගේ ආධාර නොකර ඒක කියන්නේ මම දන්නේ ඒක සෞඛ්‍ය විද්‍යාත්මකව මම දන්නේ ඒක මේ ප්‍රශ්නේ. කමිටුව මම හිතන්නේ මේකත් අවධානය යොමු කරලා තියෙනවා. දැන් වාසුදානකාර මැතිතුමාට කැබිනට් එක කියලා තිබුණා අර භූගත ජලය මේ ටිකක් ප්‍රදේශ දෙකක් තෝරගෙන තිබුණානේ. ඒ වගේ විකල්ප දේවල් වලට යන්න තිබුණ ඉඩකඩ ගොඩක් තිබුණා. හැබැයි ඒ වැහුවේ කොහොමද? වැහුවේ මේක මුස්ලිම් ජනතාවගේ අර පව් අහිංසක මිනිස්සුන්ගේ තියෙන හැඟීම අවශ්‍යලා අරගෙන අර ඒ මිනිස්සුන්ගේ හැඟීම විකුණගෙන කෑවා. ඒතකොට ඒ විකුණවන කනකොට අනෙක් පැත්තෙන් මුස්ලිම් අයට බය වෙලා මොකද තොපි ඕක කරන්නේ කියන එක අනිත් පැත්තෙන් අහන්න ගත්තා. ඒතකොට ඊට පස්සේ ඒක උනේ දැන් මේ ආදාහන භූමදාන ප්‍රශ්නයක් නෙවෙයි. කොරෝනා ප්‍රශ්නයක් නෙවෙයි. දැන් ඒක ජාතීන් අතර ප්‍රශ්නයක් බවට පරිවර්තනය කරන්න තන්ට මේ සමගි ජන බලවේගය සහ ඒකේ වටේ ඉන්න රිලවුට් එක දේශම රිලවුට් එක මේක එතනට ගෙනාවා. එමෙතුමා දැන් ඔබතුමා ඔය කියන කාරණාව දේශපාලනික වශයෙන් භූමදානයේ වෙච්ච පිරිස් ජනාධිපතිවරණයේදී ලක්ෂ 69කින් පරාජයටපත් වුණා. මහමැතිවරණයේදී 3න් 2ක බලයක් රජයට ලබා දුන්නා. ඔවුන්ට තවත් බලයක් සමාජයේ තියෙන විදිහක් නැහැ නේ ඔබතුමා. මම කියන්නේ ඒකයි මේ කොරෝනා එකත් එක්ක මේ සර් ෆේල් කතාව හරහා සමාජ මාධ්‍ය දාලා විසින් මේක ෆේල් කියලා කිව්වට පළාත් සභා ඡන්දේ තිබ්බනම් දැනගන්න තිබුණා කවුද ෆේල් කවුද පාස් කියලා. හැබැයි එතනදිත් බලන්න ආණ්ඩුවක තීන්දුව දේශපාලන නායකයෝ තීන්දුව තමයි අපේ ආණ්ඩුවේ කොරෝනා වසංගත තත්ත්වය මේ විදියට පැතිරෙනකොට අපි ඡන්දේ මේ වෙලාවේ තියන්න ඕනේ නැහැ කියන පළාත් සභාව සම්බන්ධයෙන් අවසන් තීරණයක් ගෙන තිබුණාද එමෙතුමා? මගේ පෞද්ගලික මතය තමයි රංගන මේ රටේ ඉන්නවා නායක වර්ග දෙකක්. ඉලෙක්ටඩ් ලීඩර්ස්ලයි සිලෙක්ටඩ් ලීඩර්ස්ලයි. මේ ආණ්ඩුපක්ෂ විරුද්ධ නායකයෝ නෙවෙයි. ඡන්දෙන් පත්වෙච්ච නායකයෝයි තමන්ගේ සුදුසුකම් මත පත් නැහැ. රූපවාහිනිය ගත්තොත් ඕගොල්ලෝ සිලෙක්ටඩ් ලීඩර්ස් තුන්දෙනෙක් මෙතන ඉන්න. මාධ්‍ය ක්ෂේත්‍රයේ. මම ඉලෙක්ටඩ් ලීඩර් කෙනෙක්. ඡන්දෙන් පත්වෙච්ච කෙනෙක්. එතකොට මේ ජනමාධ්‍ය ක්ෂේත්‍රයේ ඉස්සරහට යන්න නම් මේ ඉලෙක්ටඩ් ලීඩර්යි මේ සිලෙක්ටඩ් අය එකතු වුණ නැත්නම් ජනමාධ්‍ය ඉස්සරහට යන්නේ නැහැ. ඒ වගේ තමයි රටේ ජනාධිපතිතුමා ඉලෙක්ටඩ් ලීඩර් එයත් එක්ක ජනාධිපති ලේකම් අමාත්‍යංශ ලේකම්වරු ඇමතිවරුන් එක්ක ඊකට ගම් වලට ගියාම ප්‍රාදේශ සභා මන්ත්‍රී ග්‍රාම සේවකයි එහෙම නැත්නම් ප්‍රාදේශ සභා මන්ත්‍රී ග්‍රාම නිලධාරී ඊට පහළටම ප්‍රාදේශීය ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී මේ ඉලෙක්ටඩ් සහ සිලෙක්ටඩ් ලීඩර්ස්ලාගේ හොඳ සුසංයෝගය තමයි වැඩි ඵලදායීතාවයක් මිනිසුන්ට ගෙනත් දෙන්නේ. දැන් අපිට මොකද වුනේ දැන්? ගෝඨාභය මහත්තයා ජනාධිපති වුණා 2019 නොවැම්බර් 16. පාර්ලිමේන්තු ඉලෙක්ටඩ් ලීඩර්ස් නැහැ. පාර්ලිමේන්තු ඉලෙක්ටඩ් ලීඩර්ස් අනිල්. එතකොට ගෝඨාභය මහත්තයාට යන්න උනේ පාර්ලිමේන්තුවේ ඉලෙක්ටඩ් නායකයෝ නැතුව. පළාත් සභා නැහැ.
ගෝඨා මහත්තයා යන්න උනේ පළාත් සභාවේ ඉලෙක්ටඩ් ආයි නැතුව. ගෝඨා මහත්තයා මේ අගෝස්තු වෙනකන් ගියේ එතුමාට ජනතාව දුන් ඡන්දයත් ප්‍රාදේශීය සභා මට්ටමේ ඉන්න ඉලෙක්ටඩ් ලීඩර්ස්ලත් එක විතරයි. අනිත් අය ඔක්කොම සිලෙක්ටඩ්. ඒ සිලෙක්ටඩ් ලීඩර්ස්ලත් මහන්සිලා වැඩ කරා. සෞඛ්‍ය අංශ, හමුදාව, ප්‍රාදේශීය ලේකම්ලා, මහජන පරීක්ෂකවරු, සමෘද්ධි අය, කුපනිසලා, ග්‍රාම නිලධාරීන් ආර්ථික වැඩ කරා. එතකොට දැන් ආණ්ඩුව ඊගාවට ඉලෙක්ටඩ් ලීඩර්ස්ට හදලා පාර්ලිමේන්තුවේ මාස 3යි. ඇත්තටම ගත්තාම නම් මේ ආණ්ඩුවේ සමස්ත ආණ්ඩුව ගත්තම ඇත්තටම සමස්ත ආණ්ඩුවේ වයස මාස 3යි. සාමාන්‍යයෙන් මේ රංගනේ දරුවෙක් හම්බෙන්නත් මාස 9ක් විතර යනවනේ. ඉතින් මේ දැන් හරියට ගත්තා මාස 3යි කියන්නේ හරියට නිකන් කසාද බැඳලා දෙවෙනි ගමන් ගිහලා තමයි 60 ගැලවුවෙත් නැහැ කෝ දරුවෝ කියලා අහන ප්‍රතිඋත් ඉන්නවා කොරෝනාත් එක්ක වුණත්. හැබැයි මම කියාගෙන ආව එක නෙමෙයි දැන් පළාත් සභා දැන් තියෙන්නේ කොතනද? පළාත් සභාවල එක ඉලෙක්ටඩ් ලීඩර් කෙනෙක් නැහැ. දැන් ඌව ගන්න මම මේ උතුරට යන්නේ නැහැ. ඌව පළාතේ ආණ්ඩුකාරයා ඉන්නේ මුසමිල් මහත්තයා මගේ යාළුවා. එයා ඌව පළාතේ කෙනෙක් නෙමෙයි. ඌව පළාතේ නිලධාරීන් බහුතරයක් ඉන්නේ ලොක්කෝ නුවරපත්තෑය. ඒතර ඌව පළාතේ පළාත් සභාව අපේ ඡන්දයෙන් කවුරුත් නැතුව පිට පළාත්වල ඒ උන් ඇවිල්ලා පළාත් සභාව පාලනය කරනවා. ඉතින් මොකක්ද යකෝ ඒක ඉතින් මම කියන්නේ ඒකයි පළාත් සභා ක්‍රමයේ එපා නම් ව්‍යවස්ථාවක් ගන්න එක අයින් කරපන්. හැබැයි පළාත් සභා ක්‍රමයේ ව්‍යවස්ථාවේ තියෙනවා නම් කොරෝනා වසංගත තත්ත්වය ටිකක් කලබල කරගත්ත පස්සේ පළාත් සභා ඡන්දය දීලා ඒ පළාත්වල මිනිස්සුන්ට තමන් වෙනුවෙන් ඒ පළාත්වල වැඩ කරන්න අවශ්‍ය කරන දෙමු. නැත්තම් දිගටම ඉලෙක්ටඩ් ලීඩර්ස්ලා බලන් ඉඳද්දි සිලෙක්ටඩ් අය විතරයි පාලනය කරන්නේ. එතනයි ඉතින් අසාධාරණ. ඔව් දැන් පළාත් සභා ඔබ දැන් නව ව්‍යවස්ථාවේ මුල් පිටපතක් දෙනවා කියලා තියෙනවා ජබ්බන ජනවාරි මාසයේදී මොන වගේ දේවල්ද ඔය ගැනත් මේ අවධානය යොමු කරලා තියෙනවද? මම සාමාන්‍යයෙන් හිතනවා ලංකාවේ 13 වුණ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ගෙනාවෙන් පස්සේ පළාත් සභා ක්‍රමය ලංකාවේ කොටසක් අනීති කොටසක් මම හිතන්නේ මම හිතන දේ ඒක මම දන්නේ නැහැ මම වැරදි වෙන්න පුළුවන් මම හිතන දේ මම හිතන්නේ පළාත් සභා ක්‍රමය හෝ ඊට සමාන ක්‍රමයක් හෝ එහෙම් පිටින්ම අපිට ව්‍යවස්ථාවෙන් එහෙම් පිටින්ම අයින් කරන්න පුළුවන් කියලා. මොකද හේතුව පළාත් සභා ක්‍රමය එන්නෙම ජනමාර්ගික ප්‍රශ්නයට දේශපාලන විසඳුමක් හැටියට එන්නා වූ සාකච්ඡා වලින් ඉස්සරහට ගිහිල්ලානේ. ඒතකොට පළාත් සභා ක්‍රමේ වැරදි තියෙනවා නම් ඒවා අයින් කරන එක වෙනම එකක්. හැබැයි මුළු පළාත් සභා ක්‍රමයේම එහෙම් පිටින්ම අයින් කරලා නැවත වරක් පළාත් සභා ක්‍රමයේ ඉන්නේ ඉස්සලා තිබිච්ච මුළු රටම එක තැනක මධ්‍යම කොළඹින් පාලනය වෙන තැනකට කෙලින්ම එකපාරට අරන් යන්න පුළුවන් කියලා හිතෙන්නේ නැහැ. දයාසිරි ජයසේකර මන්ත්‍රීතුමා කියනවා ඉන්දියාවේ සමග මේ පිළිබඳව සාකච්ඡා කළ යුතුයි කියලා. එහෙම අවශ්‍යතාවක් තිබෙනවද? නෛතික කරුණක් තිබෙනවද නැත්නම්? එහෙම නෛතික කරුණක් නෑ ඇත්තෙම නෑ. හැබැයි දැන් ඉන්දියාවට ලොකු ප්‍රශ්නයක් තියෙනවා තමිල්නාඩුවේ. ඒකෝ දැන් තමිල්නාඩුවේ දෙමළ භාෂාව කතා කරන ජනතාවත් අපේ රටේ උතුරේ සහ වතුකරේ ඉන්න ඒ දෙමළ කතා ජනතාව අතර බොහොම ළඟ සංසු සම්බන්ධකම් තියෙනවා. දැන් ඉන්දියාවේ නේරු මහත්තයා අගමැති කාලේ තමිල්නාඩුවේ ඉල්ලුවේ මලයිනාඩු නමින් වෙන රාජ්‍යයක් කියලා අපි දෙමළ සංවිධානය හදාගෙන ලොකු සටනක් අරන් ගියා. එතකොට නේරු උඹලට මලයිනාඩු නෙවුනේ. මම මලයිනාඩුම දෙන්නම්. හැබැයි උඹලා ඉල්ලන මලයිනාඩුව නෙවෙයි. එයා කිව්වා උඹලා මලයිනාඩු නමින්ම මම උඹලට වෙනම ප්‍රාන්තයක් දෙන්න. හැබැයි ප්‍රාන්තය මධ්‍යම ආණ්ඩුව වල සම්බන්ධයි. මධ්‍යම ආණ්ඩුවට බලය තියෙනවා. එතකොට නේරු කරේ වින් වින් එකක්. නේරු අපි දෙමළ සංවිධානයේ සටන නැවැත්තුවේ ඒ නායකයෝ ගිහලා තමිල්නාඩු මිනිස්සුන්ට කිව්වා අපිට මලයිනාඩු හම්බුණා. උන් හුරේ කිව්වා. නේරු අනිත් රටේ අනිත් අයට කිව්වා මම වෙනම රටක් දුන්නේ නැහැ කියලා. එහෙම තමයි තමිල්නාඩු බිහි වෙන්නේ. ඒ නිසාම ඉන්දියාව කැමති නැහැ නැවත වරක් ඒ තමිල්නාඩුව ප්‍රශ්නේ ඉස්සරහට ගන්න. ඉතින් ඉන්දියාවේ හැම පාලකයෙකුම බයක් තියෙනවා අපේ රටේ ඒ තමිල්නාඩුවේ දෙමළ භාෂාව කතා කරන ඒ සහෝදරයන් ඉතාම ළඟ සම්බන්ධතාවයන් ඉන්න උතුරේ අපේ දෙමළ ජනතාවත් විශේෂයෙන්ම ඉන්දියානු සම්භවය ඇතුව මෙහෙ අපේ රටේ ඉන්න ඒ ආදරෙන් ජනතාවත් එක්කදී සම්බන්ධකම් නිසා ඉන්දියාව බයක් තියෙනවා අපි එහෙම් පිටින්ම දෙමළ භාෂාව කතා කරන ජනතාවට දැන් පළාත් සභාව හරහා තියෙන යම් පොඩි දේශපාලන බලයක් ගැලෙව්වොත් තමිල්නාඩුවේ ප්‍රශ්නයක් තියෙන බයක් තියෙනවා. ඒ නිසා ඉන්දියාව නිතරම මේ 13 වෙනි ආණ්ඩුක්‍රම සංස්ථාව සංශෝධනය පළාත් සභාව පිළිබඳව නිරන්තර කතා කරමින් ඉන්නේ. එහෙම කියලා මේ නීතිමය වශයෙන් අපි ඉන්දියාව කියන දේ කරන නීතියක් නැහැ. හැබැයි
අපේ අල්ලපු රට ඉන්දියාව නිසා මම හැමදාම දරන මතයක් තමයි අපි ලෝකේ රටවල් හැම කෙනෙක්ගේම යාළුකම් තියාගන්න ඕනේ. මම හිතනවා ඉන්දියාව අපේ යාළුවෙක් නෙවෙයි අපේ ලොකු අක්කා හැටියට තියාගන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් ලෝකයේ කියන්නේ මේ ලොකු රටවල් බිග් බ්‍රදර්ස්ලා. ඒගොල්ලෝ මල්ලිගේ අත කරකවනවා. ඒ අයියා තමයි මල්ලිගේ අත කරකවන්නේ. ඉතින් අපි ඉන්දියාව අයියා පාට එක තියාගන්න නැතුව අපිට ඉන්දියාව අක්කා වගේ තියාගන්න පුළුවන්. අක්කා සාමාන්‍ය මල්ලික හොඳට බලා ගන්නවානේ ආදරෙන්. ඒ නිසා අපි ඉන්දියාවත් එක්ක ඇති කරගන්නා වූ විදේශ සම්බන්ධතාවය අයියා මල්ලිය සම්බන්ධව තියාගන්න ගියොත් එimhe ඉන්දියාව අත කරකවරම තමයි. අපි එහෙම කැමති වුණාට ඉන්දියාව කැමති වෙයිනේ අයියා වෙන්න. අපි දැනගන්න ඕනේ උඹ අයියා පාට තියාගන්නේ පාකිස්තානෙත් එක්ක. හැබැයි අපිට උඹ පේන්නේ අක්කා වගේ කියලා කියන්න. එතකොට ඉන්දියාව පාකිස්තානය සහ චීනයත් එක්ක අයියා දාන පාට අපිට දාන්න එකක් නැහැ. මම කියන්නේ අපේ විදේශ මම කියාගෙන ආවේ දැන් මේ ඊළඟ කොරෝනා එක වුණත් රංගන අපේ විදේශ ප්‍රතිපත්තිය අපි හදාගන්න වෙනවා. අපිට ඉන්දියාව තරහ කරගන්න බෑ. හැබැයි ඉන්දියාව යාළු කරගෙන චීන තරහ කරගන්න බෑ. චීන ඉන්දියාවේ ප්‍රශ්න. හැබැයි අපිට චීන තරහ කරගන්නත් බෑ. අපිට ඇමරිකාව තරහ කරගන්නත් බෑ. ඉතින් මේ හැම රටක් එක්කම අපේ රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතාවයන් හරියට තියාගන්න ඕනේ. එතනින් මම හිතනවා අපි සාමාන්‍යයෙන් චීනය අර රටකට ඇගිලි ගහන්නේ නැහැ රට ආක්‍රමණය කරන්න. ඒගොල්ලෝ ආර්ථික ආක්‍රමණයන් කරන්නේ. හැබැයි ඒ නිසාම ඉන්දියාව වගේ රටක් එක්ක අපි අපේ ගනුදෙනුව අයියා මල්ලි ගනුදෙනුවෙන් එහාට ගිය අක්කා මල්ලි ගනුදෙනුවකට ගියොත් අපිට ඉන්දියාවත් එක්කත් යහපත් විදියට මේක බේර ගන්න පුළුවන් වෙයි. ප්‍රසාද් මම හිතන්නේ අපි කෙටි විරාමයකට යමු වන්නට ඕනේ. ඉන්දියාව සමග තියෙන ගනුදෙනුව පළාත් සභා ක්‍රමය පිළිබඳවයි අපි අවසානයේට කතා බහ කරමින් සිටියේ. තවත් කරුණු රසක් තිබෙනවා. ඊටාත්ම අපිට කරුණු කාරණා රසක් දැනගන්නටත් තිබෙනවා. කාල වේලාවත් හරස් වෙන තත්වයක කෙටි විරාමයක් ලබාගෙන නැවතත් සජීවී ලෙසින් සම්බන්ධ වෙමු මහජන දිනයේ සමගින්. විරාමෙන් පසුව ඔබ නැවතත් මහජන දිනය සජීවී දේශපාලන සංවාදයේ සමගයි එක්වමින් සිටින්නේ. අපි ඩිලන් පෙරේරා මන්ත්‍රීතුමා සමගින් විරාමයට පෙර අවසන් වශයෙන් කතා බහ කරමින් සිටියේ පළාත් සභා ඡන්දය පිළිබඳවයි. මේ කාරණාව සම්බන්ධයෙන් ආණ්ඩුව තුල යම් මතගැටුමක් තිබෙනවාද කියන කාරණාව පිළිබඳවත් අපි කතා බහ කරන්නට සූදානම්. ඒ අතරතුර මට කැමැතියි දැනගන්නට දැන් විපක්ෂයේ නගන චෝදනාවක් තිබෙනවා ලෝකයේ පුරාම මේ කොරෝනා වසංගතයට එරෙහිව විද්‍යාත්මකව විසඳුම් සොයන අවස්ථාවක අපේ රජය මිත්‍යාව පසුපස යමින් සිටිනවා කියලා. මේ චෝදනාවට මොන වගේ පිළිතුරක්ද ලබා දෙන්නේ? මේ චෝදනාව අතේ පැලවෙන බොරුවක්නේ. දැන් අපි මිත්‍යාව පස්සේ දුවනවා නම් එහෙනම් අපි මෙලහට මෙච්චර බද වෙන්නේ නැහනේ මේ මුස්ලිම් ඒ කොරෝනා හැදිච්ච අයව මේ භූම දාන කිරීමේ අවසරය දෙන්න. අපි විද්‍යාව මත්තමින නිසා තමයි මේ මුස්ලිම් මිනිසුන්ගේ ඒ හැඟීම ඒ ආවේගය ඒ වේදනාව දැනිලත් සෞඛ්‍ය බලධාරීන් ඒ පිළිබඳව අපිට 100% නිශ්චිතව කියනකම් අපි ඒකට අවසර නොදී. හැබැයි ඉතින් කවුරු ඔය මිත්‍යා විද්‍යාව ගැන අපිට ඇඟිල්ල දික් කරත් සජිත් ප්‍රේමදාස මහත්තයාට ඒක කරන්න අයිතියක් නැහැ. දැන් අපිට එයා මුලින්ම කිව්වේ දැන් අපි අපේ රටේ පළවෙනි රැල්ලේ ආපු ගමව දන්නවද ලංකාවේ හැම තැනම අපේ ස්වාමින් වහන්සේලා රථයක් හදාගෙන මුළු ගම්මානවලම ගිහිල්ලා රතන සූත්‍රය දේශනා කළා. කරලා පිරිත් පැන් හිව්වා. පිරිත් නූල් බැන්දා. අපි විශ්වාස කරනවා අපේ රට එහෙම රෝගයක් හැදුනම රතන සූත්‍රය සජ්ජායනා කරාම ඒකෙන් ගුණයක් තියෙනවා කියලා. දැන් ඒක ඉංගලන්තේ මිත්‍යාවක්. අපිට මිත්‍යාවක් නෙමෙයි. දැන් මම පිරිත් නූල් බැලන් ඉන්නේ. දැන් මගේ පිරිත් නූල මට මිත්‍යාවක් නෙමෙයි. හැබැයි මේක බටහිරට මිත්‍යාවක්. අපි පුංචි කාලේ ඉඳලාම හිමිරිසාවක් හැදුනම අපිට අපේ අම්මා දෙන්නේ කොත්තමල්ලි වෙනල්කටයිනේ. ඒක සුද්දා බොන්නේ නැහැ. සුද්දා හිතන්නේ ඒක මිත්‍යාවක් කියලා. ඒ හින්දා අපේ සංස්කෘතික වටාපිටාවන් එක අපි විශ්වාස කරන සමහර දේවල් තියෙනවා. ඒවා වෙන රටවල මිත්‍යාවන අපිට මිත්‍යාවක් නෙවෙයි. හැබැයි ඕනම ආගමක් අපේ රටේ මිත්‍යාවක් හැටියට දක්වන දේවල් තියෙනවා. ඒවා මේ රටේ සමහර නායකයෝ කරා. සජිත් ප්‍රේමදාස මහත්මයාගේ පියා මේ රටේ ජනාධිපතිතුමා කාලේ දෝෂාභියෝගය ආපු වෙලාවේ පාර්ලිමේන්තුවේ සෑම පුටුවකම ඌරු තෙල් ගෑවා. මොකද මේ අර ඉන්දියාවේ මන්ත්‍රකාරයෙක් කිව්වා මේ ඌරු තෙල් ගෑවම දෝෂාභිය දිනන්න පුළුවන් කියලා. දැන් ඒක පට්ට මිත්‍යාවක්නේ. ඊළඟට කතරගම අරන් ගිහිල්ලා මේ 30ක් හරි 40ක් හරි කිරි වලින් නෑවුවා. ඒකත් මේ ඉන්දියා මන්ත්‍රකාරයෙක් කියලා. ඒක පට්ට මිත්‍යාවක්නේ. දැන් පුතණ්ඩියා මේ සජිත් ප්‍රේමදාස මහත්තයා කිව්වා
අලි ප්‍රශ්නෙට මේ අලි වටවල් බඳින්න ඕනේ නැහැ මන්ත්‍රයක් කිව්වම හරි. දැන් අලි මන්ත්‍රයක් කියලා අලියා කොහෙද එළවල තියෙන්නේ? එතකොට මම එකයි කිව්වේ මේ ආණ්ඩුව විද්‍යාව කෙරෙහි 100%කට වඩා මේ බලාපොරොත්තු තියලා තියෙන තත්ත්වයේ තුල තමයි සමහර ප්‍රශ්න වලට විසඳුම් හොයන්න බැරි වෙලා තියෙන්නේ. දැන් කෙනෙක් කියයි එහෙනම් පැණිය අහවලාගේ පැණිය බුබියුයි ඒ පැණිය බීලා ඒ පැණිය බෙහෙතක් හැටියට තාම ජනතාවට කියන්නේ නැත්තේ විද්‍යානුකූල එක කියන තුරු. හැබැයි අපි දන්නවනේ ඔය හැම පැණියකම ආයුර්වේද තියෙන ප්‍රතිශක්තිය වැඩි වෙනවනේ. එතකොට අපිට මේක විද්‍යානුකූලව පරීක්ෂා කරන්නේ සුද්ධගේ ක්‍රමවේදයටද? ඒක තියෙන ප්‍රශ්නය ඒකනේ. දැන් මේ පැණිය පරීක්ෂා කරලා අදහරි අර පළවෙනි වාර්තාව දුන්නෙත් සුද්ධගේ ක්‍රමයට එන දොස්තර මහත්තයෝ. හැබැයි ඒ සමහර දොස්තර මහතුරු කියනවා නෑ ඒක අපිට එහෙම බැහැර කරන්න බෑයි කියලා. හැබැයි තියෙන ප්‍රශ්නය කෑගල්ල එක්කෙනාගේ පැණිය බීලා ඒකට කොරෝනා 3 දිනට හැදුනම ඒක මිත්‍යා දෘෂ්ටිකයක්. හැබැයි WHO එක අනුමත කරපු එන්නතර අරගෙන සුමානකින් හැදුනම ඒක මිත්‍යාව නෙමෙයි. ඉතින් මම ඒකයි කියන්නේ මේ මිත්‍යා විද්‍යාව කියන එකත් මේ ගහන ලේබලේ ගහන්නෙත් මේ දේශපාලන වාසි ගන්න. වෙන මොකටවත් නෙමෙයි. දැන් මේ උදේශික ඇහුවම දැන් අහුවන්නේ ඇයි මේක ඇස්සේ මේ යුක්‍රේනියන් ටූරිස්ට්ලා ගේන්නේ කියලා. දැන් ගිය පාර්ලිමේන්තුවේ ඇහුවෙම ටූරිස්ට්ලා ගේන්න නැතුව වහගෙන ඉන්න පුළුවන් තොපිලට කියලා ඇහුවේ. ටූරිස්ට්ලා ගේනකොට එහෙම කියනවා. ඒ නිසා මේ දැන් පාර්ලිමේන්තුව අපි අර මේ පාර්ලිමේන්තුව විසිරුවා හැරලා ඉවර වෙලා පාර්ලිමේන්තු මැතිවරණයට පෙර කොරෝනා ආපුවම අයි ප්‍රේමදාසලා ඇහුවා අයි පාර්ලිමේන්තුව අරින්නේ නැත්තේ? පාර්ලිමේන්තුව අරිනවා පරණ පාර්ලිමේන්තුව. හරි? දැන් පාර්ලිමේන්තුව අපි ආණ්ඩුව දිනලා ඇරියම කියනවා මෙහෙම පාර්ලිමේන්තුව යන්න පුළුවන්ද මේ දෘෂ්ටිවාදියා ගන්න? මොකද දැන් ඔය විපක්ෂය ගැන මොකක් හරි එක එල්ලෙනවා. ඒක දැන් පාසල් විවෘත කරාමත් ඔය ප්‍රශ්න ආවනේ. පාසල් විවෘත කරාම කියනවා يعني දරුවන්ගේ සෞඛ්‍ය ප්‍රශ්නයක් එයි කියලා. පාසල් වහනකට කියනවා දරුවන්ගේ අධ්‍යාපන ප්‍රශ්නයක් වෙයි කියලා. ඒක මේ වර්තමාන විපක්ෂයේ මේ ප්‍රතිවිරෝධය ප්‍රබලව පේනවා. අපි දන්නවා හැම සටන් පාඨයක්ම Facebook කරා ප්‍රහාර එල්ල කරනවා. මං අහන දැන් අපි ඉතිහාසය ගත්තම අපි දැක්ක දැන් විශේෂයෙන්ම යුද්ධය පැවති කාලේ තිබුණු විපක්ෂය. සුනාමිය ව්‍යසනය ආපු වෙලාවේ තිබුණු විපක්ෂය. වකීමෙන් කටයුතු කරා. ඒතකොට ඊට වඩා මේ බරපතල තත්ත්වයක දැන් ඇති වෙලා තියෙන්නේ. ඒතකොට මේ විපක්ෂයේ සහයෝගය ලබා ගැනීමට නොහැකි වෙලා තියෙන ආණ්ඩුවට 3/2ක් බලයක් තියෙන නිසා ওই විපක්ෂයේ ඡන්ද 52 අපිට ඕනේ නැහැ කියලා මගහැරලා තියෙනවද නැත්නම් ආණ්ඩුවට බැරිද ආණ්ඩුවට සමත්කමක් නැද්ද විපක්ෂයේ සහයෝගය ලබා ගන්න? එහෙම නෑනේ ප්‍රසාද් දැන් බලන්නකෝ දැන් ජනාධිපතිවරණයත් පැරදිලා ඊට පස්සේ පාර්ලිමේන්තුවත් පැරදිලා 20 වෙනි සංශෝධනය වෙන වෙලාවේ තිබ්බ 50නුත් 6ක් ආවනේ. ආණ්ඩු පැත්තට. ඒ කියන්නේ තිබුණ යන්තම් අමාරුවෙන් half century එකක් දැන් නැහැ. ඒ කියන්නේ මේ 50ට පස්සේ දැනගත්තා රයිට් ප්‍රදේශයට මේ ගමන යන්න බෑ. මෙතන තියෙන ප්‍රශ්නේ ඒක නෙමෙයි. පුදුම හරි. ලෝකයේ අද කොරෝනා සංගතිය දිහා බලලා ලෝකයේ විරුද්ධ පක්ෂ සහ ආණ්ඩු පක්ෂ එකතු වෙලා කෙටි කාලයකට ජාතික ආණ්ඩුවක් හරි හදාගෙන කොරෝනා පරදොමුයි කියන දේ යනකොට ඇස් ඇරලා බලාගෙන කන් ඇහෙන නිසා අපේ විරුද්ධ පක්ෂයට වෙලා තියෙන්නේ ඇස් හොඳට ඇහෙනවා. ඇස් හොඳට පේනවා කන් හොඳට ඇහෙනවා හැබැයි ඇහෙන්නේ නැහැ වගේ. දැන් මෙහෙමනේ ඇස් පේන්නේ නැති කෙනෙක්ට ප්‍රසාද් අපිට පුළුවන් අර බ්‍රේල් ක්‍රමයට පුරුදු කරලා යමක් කරන්න උගන්වන්න. හැබැයි ඒ ඇත්ත ඇස් පේන්නේ කෙනාට බොරුවට ඇස් පේන්නේ නැති එකාට කියන්න බෑ. බොරුවට ඉන්නේ. උද කෙනෙකුට දැන් බොරු බීරෝ ඉන්නවනේ. බොරු බීරන්ට කොච්චර උදව් කරත් ඌ කියන්නේ ඇහෙන්නේ නැහැ. ඌට ඇත්තට ඇහෙනවා ඌ බොරුවට ඉන්නේ. ඉතින් මේ විරුද්ධ පක්ෂයේ ඉන්නේ බොරු අන්දයෝ. බොරු බීරෝ. මංචි මිල්ක් ෂෝට් කේක් බිස්කට්ස් රස හැපෙන කිරිවේලක්. ඒගොල්ලන්ගේ දේශපාලනේ බෙදලා තියෙනවා. මන්ත්‍රීතුමා දැන් පිටු 21ක යෝජනාවලියක් ගෙන එනවා දෙමළ ජාතික සංධානය නව ව්‍යවස්ථාව පූර්ණ ෆෙඩරල් විය යුතුයි කියලා. ඔබතුමා මොන වගේ මතයක දීන්නේ මේ සම්බන්ධයෙන්? දැන් මම නම් කියන්නේ 13 වෙනි ව්‍යවස්ථා සංශෝධනය තුල දෙමළ භාෂා කතා කරන ජනතාවගේ ප්‍රශ්න විසඳන්න ප්‍රමාණවත් විසඳුමක් තියෙනවා. ඒකෙත් ඕනනම් යම් යම් ආකාර සංශෝධන කරන්න පුළුවන්. ඒකත් එක්ක අපිට පුළුවන් නම් අර සෙනෙට් සභාව කියන එකට ඇති කරන්න. එතකොට බයි කැමරල් සිස්ටම් එකක් එක්ක ඒගොල්ලන්ගේ ප්‍රශ්න ආමන්ත්‍රණය කරන්න පුළුවන්. ඒ නිසා මට දෙමළ සංධානයට කියන්න තියෙන්නේ ඕගොල්ලෝ ඔය වගේ යෝජනා ගෙනල්ලා දෙමළ ජනතාවගේ ප්‍රශ්නය මහපාට ඇදලා දැම්මා. අපි මේ හින්දු සංස්කෘතියේ තියෙනවා කියමනක් උදේශිකා
හින්දු කාන්තාව හින්දු දැරිය ගේ ජීවිතයේ තියෙන්නේ තල් වැටෙන් ඇතුළේ කියලා. ඒ කියන්නේ ඒ තරම් ඒගොල්ලෝ අර ඒගොල්ලන්ගේ ඒ සංස්කෘතියත් එක්ක ඒගොල්ලෝ එලිපෙලි බහිනත් හරි අඩුයි. හැබැයි තල් වැටෙන් එළියේ හිටපු හින්දු දැරිය මහා පාරේ නිරුවත් කරලා බෝම්බ බැඳගෙන පාට දැම්මේ ඔය කියන දෙමළ දේශපාලන නායකයන්ගේ දේශපාලනයනේ. ඒ නිසා නැවත ඒ වරද දේශපාලන කරන්න ගියොත් නැවත වෙන්නේ අහිංසක දෙමළ දරු දැරියෝ මැරෙන එක. අනිත් පැත්තට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිකම ඉන්නකම් කවදාවත් ඒ අන්තයට යන්න ඉඩ දෙන්න එකක් නැහැ. හැබැයි ඔය ෆෙඩරල් කතන්දරේ කියාගෙනම ඉන්න ගියොත් හැමදාම දෙමළ පක්ෂවලට වෙන්නේ දෙමළ ජනතාවට කවදාවත් ඒගොල්ලොන්ගේ භාෂා ඒගොල්ලෝ වෙනත් භාෂාවක් කතා කරන නිසා ඇති වෙලා තියෙන ප්‍රශ්න විසඳුම් හොයන්න බැරි වෙනවා. ඒ නිසා දැන්වත් දෙමළ පක්ෂවල නායකයන් හිතට ගන්න ඕන කාරණයක් තියෙනවා. ඕනෑම විසඳුමක් ක්‍රියාත්මක කරන්න නම් ඒක මාකට් කරන්න එපයි. මේ අපි ඉන්නේ මාකටිං ලෝකෙකනේ. දැන් ව්‍යවස්ථාවක් අලුතෙන් ගේනවා කියලා හිතන්නකෝ. දැන් ව්‍යවස්ථාවට දෙමළ ජනතාව නියෝජනය කරන පක්ෂයම අතුළු කරන්න ඕන නම් ඒක සිංහල සමාජය තුළ මාකට් කරන්න පුළුවන්ද? බෑ. ඒ නිසා සිංහල සමාජය තුළ ඉන්න මේ ප්‍රශ්නයට විසඳුමක් දේශපාලනයෙන් දෙන්න ඕනේ කියලා ඉන්න අයව තල්ලු කරන්න ගියොත් ඒගොල්ලෝ ෆෙඩරල් කියන අනිත් පැත්තට කවදාවත් ඒ අයට ප්‍රශ්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා දැන්වත් කළ වැරදි දැනගෙන ඒ අත්දැකීම් එක්ක මේ වෙලාවේ මේක හොඳම වෙලාව දෙමළ පක්ෂ නායකයන්ට 3 ආණ්ඩුවක් තියෙන වෙලාවක වර්තමාන රජයට ඒගොල්ලන්ගේ ප්‍රශ්නයට ප්‍රායෝගික විසඳුමක් ලබා ගන්න. එහෙම නැතුව ඒගොල්ලෝ දැනුත් අර ඩොලර් වලට කෑදරකමින් ජාතිවාදය අවුස්සලා පාර්ලිමේන්තු මන්ත්‍රීකම් විතරක් ගන්න ඕන කමින් ඒගොල්ලන්ගේ වටේ ඉන්න හෙන්චයිලගේ අර NGO වලට අවශ්‍ය කරන මුදල් හම්බ කර දීමේ වමනාවෙන් වැඩ කරොත් එහෙම දෙමළ භාෂාව කතා කරන ජනතාවගේ ප්‍රශ්නයට ගන්න පුළුවන් විසඳුමක් ගන්න වෙන්නේ නැහැ. අමතම දැන් පසුගිය පාර්ලිමේන්තු මහමැතිවරණයෙන් පොහොට්ටුව කොහොමද දිනනවා. නමුත් තුරෙන් දෙකකට ආසන්න බලයක් ලැබුණේ මේ සහරාංගයේ ප්‍රහාරයෙන් පසු ඇතිවෙච්ච තත්ත්වයන් සමග අනුකම්පාව ලබා ගත්තා. ඒ ජාතිවාදී ඒ ලේබලේ වැදුන මෙන්න මේ කාරණා නිසා තමයි තුනෙන් දෙක බලයක් ලැබුණේ කියලා කියනවා. ඒතකොට සහරාංගයේ ප්‍රහාරයද පොහොට්ටුවේ ජයග්‍රහණයට මුල් වෙලා තියෙන්නේ. පට්ටබල් බොරුනේ. දැන් මම අහනවා ඔය කියන අයගෙන් 2018 පළාත් පාලන ඡන්දේ සහරාංග කෝදේ හිටියේ. 2018 පළාත් පාලන ඡන්දේ වෙලාවේ මම හිටියේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ. ඒතර අපි වෙනම ඉල්ලුවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ. ශ්‍රී ලංකාවක වෙනම ඉල්ලලා UNP එක වෙනම ඉල්ලලා පොහොට්ටුව ලංකාවේ ප්‍රාදේශ සභාව වලින් 85% දිනුම්. ඒතර සහරා හිටියද? මගෙන් දැන් ශ්‍රී ලංකාව එකයි පොහොට්ටුව එකතු වෙලානේ. මම කියන්නේ පොහොට්ටුව එක එකතු වෙන්න ඉස්සෙල්ලත් පොහොට්ටුව තනි ගේම එකක් දීලා. සහරාන් කතාවක් නැති වෙලාවෙත් ලංකාවේ ප්‍රාදේශ සභාවල 80% ගන්න දිනුම්. 2018 පෙබරවාරි 10. පෙබරවාරි 2000 සහරා හිටියේ නෑනේ. ඉතින් ඒකෙන් මේ මම එකයි කිව්වේ මේ කියන්නම් වාලේ කියන්නේ මොහරි එල්ලෙනවා. එක්ක සහරාන්ගේ එල්ලෙනවා, එක්ක කොරෝනා වල එල්ලෙනවා, එක්ක මහර ප්‍රශ්නකේ එල්ලෙනවා, එක්ක නැගිටින ජැටියේ එල්ලෙනවා. මොහරි එල්ලලා ඒක අතහැරලා මතව ඒ කියනවා. අද විරුද්ධ පක්ෂයට වෙලා තියෙන්නේ අර මේ එළුව පස්සේ ගිය නරියට වෙච්ච වැඩේනේ. විරුද්ධ පක්ෂය තමයි ඔය සහරාන්ගේ ප්‍රශ්නේ වැඩිපුර එල්ලෙන්නේ ඒ සඳහා කඩිනමින් පිළිතුරක් ලැබෙන්නේ නැති වටපිටාවක කියලා චෝදනාවක් එල්ල කළොත්. දැන් එහෙම චෝදනාවක් විරුද්ධ පක්ෂයෙන් නෙවෙයි එල්ලුණේ. එහෙම චෝදනාවක් යම් විදියකට චෝදනාවක් හැටියට නෙවෙයි යෝජනාවක් හැටියට කාදිනතුමාගෙන් එල්ල වුණා. හැබැයි රංගන දැන් ඔය චෝදනාව එල්ල කරන විරුද්ධ පක්ෂය අපේ ආණ්ඩුව ආපු ගමන් අපි රිෂාඩ් බදුන ඇමතුමා අත්අඩංගුවට ආණ්ඩුවට කිව්වා මේ ආණ්ඩුව කරන්නේ දේශපාලන පරිගැනීම. එතකොට දැන් ඒකට සම්බන්ධයි කියලා හිතන ආණ්ඩුවේ ඇමතිවරු හෝ ඇමතිවරුන්ගේ සහෝදරයන් අතට ගන්නකොට යම් යම් චෝදනා එක්ක කියනවා නෑ ඔබලා දැන් කරන්නේ දේශපාලන පරිගැනීමක් කියලා. ඊළඟට ආණ්ඩුව අර ගිය ආණ්ඩුව වගේ දේශපාලන පරිගැනීම් කියන හිතාමතා වෙන්නේ නෙවෙයි. නමුත් ලංකාවේ තියෙන නීති පද්ධති යටතේ නීතිය ක්‍රියාත්මක අපි ඉදාරියම කියනවා ඇයි ඉක්මනට අල්ලන්නේ නැත්තේ කියලා. දැන් අපිටත් පුළුවන් රංගන ගිය ආණ්ඩුව කරා වගේ
දැන් ගිය ආණ්ඩුව මොකද්ද කරේ? පොලිසිය තිබ්බ පැත්තක. CID එක පැත්තක තිබ්බා. තියලා හැදුවා FCID අලුත් ආයතනයක්. FCID එක පාලනය වුණේ පොලිස්පතිතුමාගෙන් නෙවෙයි. දැන් සාමාන්‍යයෙන් අපි දන්නවනේ මට රංගන ගැහුවොත් මං ගිහලා පොලිසිය පැමිණිල්ලක් දානවා. ඒතර පොලිසිය තමයි මේ පැමිණිල්ල අරගෙන විමර්ශනය කරන්නේ. දැන් FCID එකට පැමිණිලි කරේ පොලිසිය නෙවෙයි. අර්ධේක ආමන්ත්‍රණය තිබුණ කොමිටුවක්. රනිල් වික්‍රම මහත්තයා හිටියා. සයිත් ප්‍රේමදාස, චම්පක රණවක, අනුර කුමාර දිසානායක ඔය කොමිටිය. ඒගොල්ලෝ කියනවා කතා කරලා ඇටර්නි ජෙනරල්ට දාපන් නඩු ගෝඨාභයට. දාපන් නඩු බැසිල්ට. දාපන් නඩු බැසිල් මේ ලලිත විරතුංගට. අපි නේ මේ කියන්නේ. ඒ එතෙන්ට ගිය සොලිසිටර් ජෙනරාල් සුවදකමත් මහත්තයා කියනවා මාව කැඳවලා මට බල කරා දාපන් නඩු ගෝඨාභයට කියලා. ඊළඟට වෙනම නීති හදලා ඒ ආණ්ඩුවෙම පත් කරපු අල්ලස් කොමසාරිස් ජෙනරාල්තුමිය කියනවා මට කිව්ව මොන හරි කියලා නිස්සංග සේනාපති නඩුවේ බැසිල් ගෝඨාභය පටලවපන් කියලා. එතකොට ඒ ක්‍රමයට වැඩ කරනවා නම් රංගන අපිට එහෙම වෙනම කොමිටු හදලා බල අපිට මෙහෙම කරා කියලා එහෙම කරන්න පුළුවන්. හැබැයි අපේ ආණ්ඩුව එහෙම වෙනම නීති හදලා කටයුතු කරන්නේ නැහැ. හැබැයි මේ තියෙන නීතිය ඇතුළෙම ඒ වෙලාවේ දේශපාලන දඩේමට ලක් වෙච්ච අයට සාධාරණ දිෂ්ට වීමෙන් පවතිනවා. ලලිත විරතුංග මහත්මයා කියලා කියන්නේ ලංකාවේ හිටපු විශිෂ්ටම ගණේ රාජනීතිධාරියෙක්. එමින විනාශ කරන්න නෙගී. හැබැයි අධිකරණයෙන් දැන් යම් ප්‍රමාණයක සහනයක් ලැබුණා. ජොන්සන් ෆර්නැන්ඩෝ මහත්තයාට නම් ඒ ආණ්ඩුව ඇතුළේම අධිකරණයෙන් සහනයක් ලැබුණා. ඒ නිසා අපි පන්න ගහන්න ගියොත් දේශපාලන පලි ගන්නවා කියලා හිතාගෙන එක්සත් ජාතික පක්ෂයේ ඉන්න ගොඩාක් අයට ඉන්න වෙන්නේ හිරේ තමයි. දැන් මනෝගරේෂන් මහත්තයා කියනවානේ අර මහා බැංකු බංකොල්ලේ සම්බන්ධ වෙන ඔක්කොම රනිල්ගේ ඒගොල්ලෝ කට්ටිය නැහැ කියලා. ඉතින් මනෝගරේෂන්ට එක්කෝ සිංහල බෑ, එක්කෝ ඉංග්‍රීසි බෑ, එක්කෝ කන් ඇහෙන්නේ නැහැ. මොකද අර මේ මහා බැංකු බංකොල්ලේ මංකොල්ලයක් නෙවෙයි පොතක් ලිව්වේ රනිල් කිසි මහත්තයා එක්කෙනෙක්ද? මහා බැංකු බංකොල්ලේ මංකොල්ලයක් නෙවෙයි හොරකමක් නෙවෙයි කියලා පොතක් ලිව්වා. සයිත් ප්‍රේමදාස මහත්තයාගේ පක්ෂ එක්කෙනෙක්. ඊළඟට අර කෝප් කමිටුවේ ෆුට් නෝට් ගැහුවේ මේ රනිල් කිසි මහත්තයා කට්ටිය. දැන් ඔක්කොම මේ සයිත් ප්‍රේමදාස කට්ටිය. ඒ නිසා දැන් අදනවා බෝලේ පාස් කළා කොහොම හොරු රනිල් නෑ. එතන හොරු නෙමෙයි එතන මෙතන පට්ට හොරු කම්බ හොරු. හැබැයි මේ ආණ්ඩුවේ තියෙන ජනතාවගේ පැත්තෙන් අපිට කියන වෙනස තමයි ඇයි සර් ඒ ආණ්ඩුවේ කරා වගේ මොන හරි කොමිටු දාලා ඉක්මනට කුදලා ගන්න නැත්තේ කියලා අහන්නේ. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කියන්නේ නෑ රටේ තියෙන නීති පද්ධතිය හරහා ඒ අයට නීතිය ක්‍රියාත්මක වෙනවා විනා එලෝ ගිහිල්ලා පලි ගන්න එපා. එතුමාගේ වෙන විදිහකින් කියනවා නම් එතුමා කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ රටේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ සාක්ෂි හඹා ගිහිල්ලා සාක්ෂි තියනවා නම් තමයි සැකකරුවා හඹා යන්නේ. ගියාඬුව කරේ සැකකරුවා හඹා ගිහිල්ලා සාක්ෂි හැදුවා. දැන් ඔය සංහිඳියාව ගැන කතා කරද්දී ඒ කාලේ ඔබතුමාගේ ගැන කතා කරා. මම හිතන්නේ දැන් විශේෂම කොටි ත්‍රස්තවාදී සංවිධානයේ මුදවාගත්තු අය මම හිතන්නේ 12000ක් පමණ තරුණීන් පුනරුත්ථාපනය කරා. ඒකට මම හිතන්නේ මේ හිටපු චන්ද්‍රසිරි ගජදීර අධික මේ බන්ධනාගාර අමාත්‍යවරයෙක් කරා. එතකොට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව තමයි මේක කළේ. නමුත් එතකොට දැන් සංහිඳියාව ගැන කතා කරද්දී මේක හොඳ දෙයක් නේ, හොඳ ප්‍රවෘත්තියක් නේ. නමුත් ඔබතුමාලා ඒක හරියට මාකට් කරේ නෑනේ. දැන් දෙමළ ජාතික සන්ධානයේ චෝදනා කරනවා. ඒ චෝදනාවලදී දැන් උතුරේ තරුණයින් 12000 පුනරුත්ථාපනය කිරීම ඉතාම හොඳ දෙයක් නේ. නමුත් ඒ සඳහා දැන් දෙමළ ජාතික සන්ධානය ඔබතුමාලට චෝදනා කරනවා. ඒතකොට දෙමළ ජනතාව උතුරේ දෙමළ ජනතාව දිනා ගැනීම සඳහා ඔබතුමාලා අර වගේ කැපකිරීමක් කරලත් ආණ්ඩුව ඇයි බැරි වුනේ? නමුත් අපි දැක්කද දින 52 ආණ්ඩුවෙන් පස්සේ පාර්ලි චම්පි කරනවක ඒ හිටපු ඇමතිතුමයි දෙමළ ජාතික සන්ධානය එකට අත්අඩංගුවට බඳගෙන ඉන්නවා. දැන් නිකන් හරි හිතන්නකෝ දැන් විමල් වීරවංශ උදයගම් මම්පිල මහත්තුරු ඉන්න ආණ්ඩුවක දෙමළ ජාතික සන්ධානයකට හිටියොත් කොහොම හිටීද? ඇයි මේ ගැන ඔබතුමාලගේ ඇයි මේවට ප්‍රතිචාර නොදක්වන්නේ? තව ඈතට යන්න පුළුවන්. දැන් ඕනනම් කියතයි දැන් අපි දැන් මේ මහින්ද රාජපක්ෂ මහත්මයා ජනාධිපති වෙන්න ඉස්සෙල්ලා උතුරේ ජනතාවටයි නැගින්න ජනතාවටයි පළාත් සභාවක් තිබුණේ නැහැ. නැගින්න වෙනම පළාත් සභාවක් හදලා නැගින්න ජනතාවට Tamanට ඕන අය පත් කර ගැනීමේ අයිතිය දුන්නෙත් මහින්ද මහත්තයා. දැනම උතුරේ පළාත් සභාවක් තිබුණොත් අනිවාර්යයෙන්ම ආණ්ඩුව පරදිනවා ඒ බලය යන්නේ TN එකට කියලා. නෑ කමක් නෑ. ඕගොල්ලෝ බලය ගන්න කියලා. ඒ උතුරේ ජනතාවට තමන්ගේ නියෝජන ඡන්දයෙන් පත් කර ගැනීමේ අවස්ථාව දුන්නේ මහින්ද මහත්තයා. හැබැයි අර මම ඉස්සෙල්ලා කිව්වනේ ඔය දෙමළ ජාතිකයන් නෙවෙයි, මුස්ලිම් ජාතිකයන් නෙවෙයි, දෙමළ ජාතිකයන් නියෝජනය කරන පක්ෂ නායකයෝ, මුස්ලිම් ජාතිකයන් නියෝජනය කරගන්නයි පක්ෂ නායකයෝ, ඒගොල්ලෝ හැමදාම
කඩේ ගිය UNP එකත් එක්ක තමයි විසඳුමක් ඕනේ. ඒකට ඕනේ විසඳුම මේ ජනතා විසඳුමක් නෙමෙයි. UNP ආණ්ඩුවක් එක්ක තමන්ගේ ඇමතිකම් අරගෙන කරන්නා වූ වැඩ පිළිවෙලකට මේගොල්ලෝ කියනකට ඕනකද හිඟන්නගේ තුවාලේ වගේ මේක තියාගෙන ඇමතිකම් ගන්නවා. දැන් ප්‍රශ්නෙත් උතුරට පළාත් සභාවක් දුන්නම TN එකේ මහමැතිනිපත් වෙනවා. ඔබතුමාලා දන්නවද? උතුරේ පළාත් සභාවට වෙන්ගින් සල්ලි වලින් 70%ක් ආපහු වෙව්වා. පාර හදන සල්ලි, ඉස්කෝල හදන සල්ලි ආපහු වෙව්වා. ඇයි ඒ? පාර හැදුනා නම්, ඉස්කෝලේ හැදුනා නම් දෙමළ ජනතාව හිතනවා මේ මහින්ද රාජපක්ෂ මහත්මයා අපිට පළාත් සභාවක් හදන්න අවස්ථාව දුන්න නිසා තමයි පාර හැදුනේ. ඒතර තුවාලේ හොඳ වෙනවනේ. තුවාලේ හොඳ වුණාම ඡන්ද ගන්න බෑ. ඉතින් තුවාලේ තියෙන්න ඕනේ. දැන් පාට මේ මං අහනවා මේ රටේ මුස්ලිම් මිනිසුන්ගෙන් මේ රටේ කවදාවත් නැති හලාල් ප්‍රශ්නයක් මතු කරලා මුස්ලිම් ජනතාවගේ ජීවිත අනුතුර දැම්මේ කවුද ප්‍රථමයා? පාටි ජම්බ කරනවද? හලාල් හොඳ නෑ හලාල් කියලා හෙන්න ලොකු එකක් දාගෙන මුස්ලිම් ජනතාවට කණේ පාරක මිනිහා ජම්බ කරනවද? දැන් ජම්බ කරනවක දකුණු පැත්තෙන් හකීම් ඉන්නවා වම් පැත්තෙන් රිෂාඩ් ඉන්නවා දෙන්න දෙපැත්තෙන් සාංචි පැත්තෙන් වගේ ඉන්නවා. හැබැයි හලාල් එපයි කියලා කියපු මිනිහා ජම්බ කරනවද? ඒ නිසා මෙතන තියෙන්නේ මේ රටේ මුස්ලිම් ජනතාව දැනගන්න ඕනේ දෙමළ ජනතාව දැනගන්න ඕගොල්ලෝ නියෝජනය කරනවයි කියන කියන්නා වූ මේ ඕගොල්ලෝගේ පක්ෂ නායකයින් නියෝජනය කරන්නේ ඔබව නෙවෙයි. ඔබගේ ප්‍රශ්න හිගන්නගේ තුවාලේ වගේ තියාගෙන ආණ්ඩුවක් හදන වෙලාවට මට ඇමතිකම් මෙච්චරක් දීපන්. මට ඇමතිකම් මෙච්චරක් දීපන්. මට තානාපති මෙච්චරක් දීපන්. මට සභාපතිකම් මෙච්චරක් දීපන් කියලා වරප්‍රසාද ගන්න ප්‍රශ්නේ තියාගන්න මිසක් ඔයගොල්ලෝගේ ප්‍රශ්න විසඳුමක් හොයන්නේ නැහැ. අපිට තවත් විනාඩි කිහිපයක් තිබෙන නිසා වෙන්න මම කැමති දැනගන්නට දැන් MCC ගිවිසුම අත්සන් කෙරෙන්නේ නැති තත්වයක ඔබතුමාගේ මතය මොකක්ද? ඔබතුමා කලිනුත් සඳහන් කළා ශ්‍රී ලංකාව නිෂ්පාදන ආර්ථිකයක් තිබෙන රටක් නෙමෙයි. එතකොට අපිට යම් ආකාරයකින් කෙටි කාල සීමාවකට හෝ එක්ක ණය ලබා ගන්නට සිදු වෙනවා එක්ක ආධාර ලබා ගන්නට සිදු වෙනවා. එහෙම දෙනවා නම් ඔවුන් දෙන්නේ කොන්දේසි මත. එතකොට මීට වඩා ශ්‍රී ලංකාවට බලපෑම අඩු කොන්දේසි මත අපිට ඉදිරියේදී එවැනි ණයක් හෝ ආධාරයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා කියලා ඔබතුමා විශ්වාස කරනවද? ඔය දැන් MCC ගිවිසුම මේ අසං කරපු වෙලාවේ මුලින්ම UNP ආණ්ඩුව අපි MCC ගිවිසුමේ තියෙන වැරදි පැත්ත හොඳටම පෙන්නලා දුන්නා. ඒකේ වැරදි පැත්ත වැඩිම තිබුණේ අර ඉඩම් පැත්ත. ප්‍රවාහන පැත්තේ එහෙම ලොකු වැරදක් තිබුණේ නැහැ. හැබැයි අපේ ආණ්ඩුව ආපු දවසේ තමයි මේගොල්ලෝ කිව්වා උඹලා MCC අසං කරන්නම හදන්නේ. අසං කරන්නම හදන්නේ කියලා ලොකු මඩක් ගැහුවා. ඇමරිකාව කිව්වනේ අපිට අසං කරන්න බෑ ඒගොල්ලොත් එක. මොකද ඒගොල්ලෝගේ ආණ්ඩුව මේකට යහපත් දක්වන්නේ නැහැ. ඒත් දැන් MCC අසං කරන්නේ. ඒතකොට දැන් MCC එකේ එලිච් එක අතහැරුණා. හැබැයි අපි ඉස්සරහට ගනුදෙනු කරනකොට ලෝකයේත් එක්ක MCC ගිවිසුම් වගේ රට පාවා දෙන ගිවිසුම් නෙවෙයි. නමුත් අපිට ලෝකයේත් එක්ක ගනුදෙනු කිරීමේදී අපිට විදේශ විනිමයත් සංචාර කර්මාන්තයෙන් ඒකට රිමිටන්සස් වලින් දැන් මම කිව්වේ දැන් අපිට දැන් අපි අපේ රට විරුවන්ට රස්සාවල් හොයාගන්න ඊට පස්සේ අපි වැඩිපුරම රස්සාවල් හොයාගන්න ක්ෂේත්‍ර වලට අරින්න පුළුවන්කම අපිට තියෙනවා නම් කොවිඩ් වසංගත තත්ත්වය පිළිබඳව ඒ අත්දැකීම් තියෙන සෞඛ්‍ය අංශය. දැන් තවදුරටත් කෙයා ගිවර්ස්ලා. දැන් එවන කෙයා ගිවර්ස්ලා සාමාන්‍ය ලෙඩ්ඩු බලාගන්න එක්කම කොවිඩ් ලෙඩ බලාගන්නේ කොහොමද? එතකොට විශාල මිනිමයක් අපිට ගන්න පුළුවන් වෙයි. ඒකම අපි අමතක කරන්න හොඳ නෑ රංගන පහුගිය ඇමරිකන් ජනාධිපතිවරණයේදී ප්‍රතිඵලය. ඒ ජනාධිපතිවරණයේ ප්‍රතිඵලයත් එක්ක පත්වෙච්ච අලුත් ජනාධිපතිතුමා උප ජනාධිපතිතුමා විශේෂයෙන්ම ඒගොල්ලේ කාර්ය මණ්ඩල උදවිය ටිකක් අපේ රටේ බෙදුම්වාදී දේශපාලන බාධා කිරීමක් අපි වෙලාව බලලා නැවතත් සම්බන්ධ වෙමු. ඔබතුමාට අවස්ථාව. ටිකක් බෙදුම්වාදී දේශපාලනයත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරපු අය. ඒ නිසා අපි මේ ලංකාවත් ලෝකයේ තුල ජීවත් වෙන එක දැනගෙන අපි අපේ හදවතින් නෙවෙයි අපේ හදවතේ නැ හැඟීම් හදවතේ තියාගෙන මනසෙන් බුද්ධියෙන් ලංකාවේ ඉන්නවා ඊටාම දක්ෂ විදේශ සම්බන්ධතා පිළිබඳව රටේ ජාතික වගකීමක් හිතේ දරන කටයුතු කරන හොඳ නිලධාරීන්. ඒ නිලධාරීන් ගණනාවක් ඔය වියට්නාම් සංවිධානයත් එක්ක එකතු වෙලා තිබුණා. එකතු වෙලා ඉන්නවා. ඒ නිසා අන්න ඒ අයගේ ඩිප්ලොමසි එක. ඒ කියන්නේ ස්මාර්ට් ඩිප්ලොමසි. ඒ පාවිච්චි කරන්න ඕනේ අපි මේ ලෝකයේ අද ඇති වෙලා තියෙන වෙනස්කම් එක්ක ඉස්සරහට යන්න.
මොකද දැන් ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වුණා වගේ පිස්සු කෙලින ජනාධිපති කෙනෙක් නෙවෙයි එහෙ ඉන්නේ. එහෙ ඉන්න පත් වෙන ජනාධිපති උපජනාධිපති සහ ඒ ඔක්කොම ඉස්සරහට වැඩ කරන්න පටන් ගන්නේ ලෝකයට දේශපාලන වශයෙන් ඇඟිලි ගහමීම තමයි. දැන් ට්‍රම්ප් ඇඟිලි ගැහුවේ නැහැ. ට්‍රම්ප් තමන්ගේ රට ගැන බලාගෙන සුදු ජාතික ඡන්ද ටික බලාගන්න වැඩ කරන්න ගිය කෙනෙක්නේ. එතකොට මෙයා එහෙමනේ මෙයාගේ නියම කොටසක් තමයි අපේ රටට ඇඟිලි ගහන එක. එහෙ ඉන්න දෙමළ ජාතිකයන්ගේ ඡන්ද ලබා ගැනීම සහ අපේ රට බලපෑම් කිරීම. ඒ නිසා අපි ඒක ඔළුවේ තියාගෙන ඒක නිසා අපි දැන් උන්ට ගිහිල්ලා යුද්ධ කරන්න කියන එකනේ මම කියන්නේ. ඔළුවේ තියාගෙන අපි රාජ්‍යතාන්ත්‍රික මධ්‍යස්ථ භාවය ඉතාම උපක්‍රමශීලීව පාවිච්චි කරොත් අපිට අපි හිතනවා 2021 අවුරුද්දේ නිව් නෝම් එකත් එක්ක අපේ ජනතාව හැඩගස්ස ගත්තොත් අපිට අපි බලාපොරොත්තු ඉලක්ක වලට යන්න පුළුවන්. මොකද ලෝකයේම ඉන්නේ අද නිව් නෝම් එකත් එක්ක කොහොමද යන්නේ කියලා විවිධ අත්හදා බැලීම් කරමින්. එමෙත අපේ කාලය ඉතාමත්ම දේශිකාරපතින කෙටියෙන් අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා. ඉතාමත් කෙටි අපිට උත්තර දෙන්න. ඔබතුමා යම් ප්‍රකාශ කරද්දී මම හිතන්නේ යම් විප්ලවීය ප්‍රකාශ කළා. එකක් තමයි 2015 ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහත්මයා පරාජයට පත් වුණොත් ඔහුත් සමග පොළොන්නරුවට යන්න ඉන්නේ ඔබතුමා කියලා කිව්වා. ඉන්පසුව දින 52 ආණ්ඩුවේදී මහින්ද රාජපක්ෂ මහත්මයා සහ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සමගි කිරීමේ ඒ කපුකම කරපු හතර දෙනාගෙන් එක්කෙනෙක් ඔබ. ඊ පෙරදබ කිව්වා බැසිල් රාජපක්ෂ මහත්මයා පාර්ලිමේන්තු ඉන්න ඕන කියලා. මේ කතා කියන්නේ යම්කිසි හේතු ඇතුවද? ඒ හේතු තියෙනවා. උදාහරණයක් කෙටියෙන් කියන්න. දැන් උදාහරණයක් හැටියට ගන්නකො දැන් මහින්ද මහත්මයා අපි එකතු වෙලා UNP ආණ්ඩුව ඇතුලේ ඒගොල්ලෝ එළියට දාලා මහින්ද මහත්තයා වෙලාව අගමැති කරේ නැත්තම් අද ගෝඨාභය ජනාධිපති වෙන්නේ නැහැ. අපි ඒ කරපු වෙනස නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගොඩක් සමහර අය හිටියා මොනවා කරත් පුට්ටු වෙන්නම UNP පැත්තට හිතාගෙන. ජාතික ආණ්ඩුව කැඩුවා. කඩලා ඒ විතර නෙවෙයි අවසානයේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මෛත්‍රීපාල සිරිසේන මහත්මියත් මේ පොහොට්ටු ඉල්ලන්න තැනට ගෙනාවනේ. එතකොට ඒ තමයි කියන්නේ සමහර කට්ටිය අපි සියඹලා ගෙනාවේ නෑ වගේම කියලා කිව්වට අපිට ගෙනාවු සියඹලා අපිට මතකයි. ඒ විතරක් නෙවෙයි මම බැසිල් රාජපක්ෂ මහත්තයා පාර්ලිමේන්තුවෙන් කියන්න ඕනේ නෙවෙයි සාක්ෂි ඇතුව මහින්ද මහත්තයා යුද්ධ කරමින් අපේ රටේ ආර්ථික වර්ධන වේගයේ යුද්ධ කරමින් මෙහෙම ඉස්සරහට ගෙනාවා. දැන් මේ කොරෝනා නිසානේ අපි රින උනේ. හැබැයි 2015 ඉඳලා 2019 වෙනකම්ම UNP එකේ කොරෝනා නැතුව රින එන්නේ අඩු වුණා. හැබැයි මහින්ද මහත්තයා ආර්ථික වර්ධන ඉස්සරහට ගෙනාවා යුද්ධ කරමින්. යුද්ධ ජයග්‍රහණයට මහින්ද මහත්තයා නායකත්වය දෙනකොට තිරේ පිටුපස ඒ සියලු කටයුතු මෙහෙව්වේ රණවිරුව සහ ඒ හමුදාපතිවරු එක්ක ගෝඨාභය රාජපක්ෂ. හැබැයි ආර්ථික ජයග්‍රහණ ලැබුණේ කවුරු නිසාද? මහින්ද මහත්තයා මුදල් ඇමතිවරයෙක් හැටියට නායකත්වය දුන්නා. තිරේ පිටිපස්සේ ආර්ථික සංවර්ධන අමාත්‍ය බැසිල් රාජපක්ෂ මැතිතුමාලා ජයසුන්දර මහත්තයලා තමයි ආර්ථික වර්ධන වේගය ජයග්‍රහණය කරුවේ. ඒත් ආර්ථික යුද්ධය ජයග්‍රහණය කරන්නට එදා මුළුණු මීටරය බැසිල් රාජපක්ෂ ජයසුන්දරලා යුදමය ජයග්‍රහණය කරවන්න මහින්ද මහත්මයාගේ නායකත්වයෙන් යුක්තව ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ වෙලාවේ දේශපාලන වශයෙන් මට යම් මතිමතාන්තර තිබුණත් සරත් ෆොන්සේක මහත්තයෙක් යුද්ධයට හොඳ ඔළුවක් තිබිච්ච කෙනෙක්. කරන්නකොට ජයසරත් ෆොන්සේකලා අද ඉන්න සවින්සිල මහත්මයාලා රොෂාන් කුණතිලකලා. ඒ නිසා ඒ නායකත්වයේ තමයි බලපාන්නේ. දැන් ඔය සරත් ෆොන්සේකලම ඔය ශවීන්ද්‍රලම ඔය රොෂාන් කුණතිලකලම කරන්නකොට හිටියන්නේ වෙන නායකයෙකු යටතේ. ඒ යුද්ධයක් කරන්න බැරි වුණානේ. හේතුව මොකද? පිටුපස්සෙන් ගෝඨාභය කෙනෙක් හිටියේ නැහැ. එතකොට ඒ මහින්ද ගෝඨාභය සුසංයෝගී යුද්ධය ජයග්‍රහණය කරන්න මුළුණා කෙසේද? මහින්ද බැසිල් සුසංයෝගය තමයි ආර්ථික ජයග්‍රහණ වලට ඉස්සර නායකත්වය දෙන නිසා තමයි කියන්නේ මේ කොරෝනා අවසන්ගත ආපු වෙලාවේ දැන් රෝල්ස් මාරු වෙලා ගෝඨාභය මහත්තයා ජනාධිපති වෙලා එතන ගෝඨාභය මහත්මයාට මහින්ද මහත්මයාගේ දේශපාලන නායකත්වය අවශ්‍යයි. දේශපාලන වැඩි ඉස්සරහ යන්න කොරෝනා පාලනය කරමින් ආර්ථික ජයග්‍රහණයට ගෝඨාභය මහත්මයාට බැසිල් රාජපක්ෂ වුණේ. වචන දෙකකින් පිළිතුරක් බලාපොරොත්තු ඔබතුමාගෙන්. ඔබතුමා කලින් සඳහන් කළා කුමන මාර්ගයකින් සිරිපාදේ කරුණාකරත් මළුවේදී එකට හමු වෙනවා කියලා. දැන් මළුවේදී එකට හමු වෙලා තියෙන්නේ. නැවතත් පල්ලෙහාට එන ගමන සමගින් එන්න පුළුවන් කමක්ද දැන් තාම තියෙන්නේ? ඔව් මම දැන් ශ්‍රී ලංකාවේ නෑ. මම ශ්‍රී ලංකාවේ අස් කරලා අපි නඩු දාලා අපි පන්නලා අපි දැන් පොහොට්ටුවේ. හැබැයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉන්න අය දිහා බැලුවා මට පේනවා එතනින් බහුතරයක් මේ මළුවෙන් එකට බහැලා
අපි බහැලා එක එකට වෙන එක කඩා ගන්න කැමති නැහැ. එක්කෙනෙක් දෙන්නෙක් නිකන් UNP ඇස් ගහනවා වගේ දැනෙනවා. හැබැයි ඇස් ගහන පිරිස නෙවෙයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනයේ හරි පිරිසක් මට දැනෙන්නේ අර ඇස් ගහන්නේ නැතුව මේ ඇතිකරන සමගිය ශක්තිමත් අරන් යන්න ඕනේ කියන පිරිස. මමත් කෙටියෙන් පිළිතුරක් බලාපොරොත්තු වෙන ඔබතුමාගෙන් දශක 3කට ආසන්න දේශපාලන ගමන් මඟක් හිමි ඔබතුමාට මේ කාලය තුල ඔබතුමා ප්‍රදේශයේ සිදු කරපු කාර්යභාරය පිළිබඳ සැහැීමකට පත් වෙනත් මොකද පසුගිය කාලේ රිලා ඇමතිකමකුත් ඉල්ලුවා. ඒ ප්‍රශ්න විසඳිලා තිබෙන්නේ නෑ. විදේශික මම ඔය රිලා ඇමතිකම ඉල්ලුවේ නෑ. මම රිලා ඇමතිකම ගැන කිව්වේ නැත්තම් මේ රටේ අද තියෙන ප්‍රධාන ප්‍රශ්න විසඳුම් දැන් අදත් අමතකයිනේ. දැන් අපි හදනවා මේ ගෙවතු වගා කරන්න. කෘෂි ආර්ථික ඇති කරන්න. අපේ පළාත්වල මොන කෘෂි ආර්ථිකද? වවන එක රිලවා, මොනරා, දඬුලේනා, ඉත්තෑව කාලා විනාශ කරනවා. ඉතින් මේ රිලා ප්‍රශ්නය මේ කොළඹ ඕගොල්ලන්ට පොඩි නිකන් හිනාවට කාරයක් වුණාට මේ කොළඹින් මේ මහරගම පොයලා හොමගමට යන්නේ. මං ඉන්නේ මත්තගොඩ දැන්. මත්තගොඩ අපේ ගේ ඉස්සරේ රඹුටන් ගහේ රඹුට විනාශය වඳුර ඇවිල්ලා. ඉතින් මේ වැඩි ආයතක් නෑ රිලව පාර්ලිමේන්තුවේ. ඔය මගේ සමගිදාන බාරි කිපි දෙනෙක් ඉන්නවා මගේ ඇත්ත රිලව. ඒ නිසා මේ රිලව් ප්‍රශ්නය පිළිබඳව මාධ්‍යෙන් කතා කරන්නේ නෑ. මම එහෙම කිව්වේ නැත්තම් මට රිලා ඇමතිකම වුණේ නෑ. මං කියන්නේ එහෙම කිව්වේ නැති. ඒ වගේ ඒ නිසා මගේ දිස්ත්‍රික්කයේ ගත්තොත් මගේ දිස්ත්‍රික්කයේ මට බාර දුන්නු ආසන තිබුණ කාලයක් මහියංගනය බදුල්ල සහ හාලියල. ඒ මම සංවිධානය කරපු කාලේ මම මහියංගනය සංවිධානය කරපු කාලේ මම දුන්නු විදුලිය නිසා තමයි තාම මට මිනිස්සු 10000ක් 12000ක් තාම මට මනාප දෙන මහියංගන ආසනේ. හාලියල මැතිවරණ කොට්ටාශේ මම හදපු නැති පාරක් නෑ. මම වැඩ නොකරපු ග්‍රාම සේවක වසමක් නෑ. ඉතින් මට දිස්ත්‍රික්කයේ පුරාම හැම ආසනයක් ගැන මඩු වැඩිම කරන්න පුළුවන්. නමුත් මට බාර දුන්නු ආසනවල මම කටයුතු කරලා තියෙනවා. ඒ නිසා තමයි මේ පාර ඡන්ද ලේසි වුණේ නැහැ නුදේශිකා. මොකද මම ශ්‍රී ලංකාවෙන් පොහොට්ටුව ආපු නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මට කිව්වා මේක ශ්‍රී ලංකාව එකේ නෙවෙයි දෙන්න එපා කියලා. පොහොට්ටුව සමහර අය කිව්වා මේක පොහොට්ටුවේ දෙන්න එපා කියලා. මම ගන්ධබ්බෙක් වගේ තමයි ඡන්ද ඉල්ලුවේ. ඒ නිසා අර මටම ආවේනික වෙච්ච මාත්සමම හිටගත්ත විශේෂයෙන්ම මම හොරෙක් නෙවෙයි වංචාකාරයෙක් නෙවෙයි මට අපේ ගෙදර ඕගොල්ලෝ ආවොත් බදුල්ලේ මේ ඔයාගේ ගෙදරද කියලා. මම තාම ඉන්න මගේ තාත්තගේ මහ ගෙදර. තාත්තත් මරුණා පහුගිය තඳ කාලේ. ඉතින් අපි ජනතාවගේ සල්ලි සතයක් වංචා නොකරපු දේශපාලනඥයෙක් හැටියට ඒ තියෙන දේශපාලන අවංකකමටත් ප්‍රතිපත්ති කර දේශපාලනයටත් බදුල්ල දිස්ත්‍රික්කයේ මිනිස්සු මාත් එක්ක හිටගත්තා. ඒ නිසා අමාරුම මැතිවරණයකදී බදුල්ල ජනතාව නැවත මාව පත් කරගත්තා. හොඳයි ප්‍රසාද සේනම අපි අදට සමුගන්නටයි සූදානම් වෙන්නේ. ඔව් මම හිතන්නේ දැන් තවත් දිනකින් අවසර උදා වෙනවා. ඒ නිසා මම හිතන්නේ එමෙතුමත් හිටපු එමෙතුමා සහ වර්තමාන මන්ත්‍රීතුමා ආණ්ඩුපක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායකතුමා කිව්වා කොහොමද කොවිඩ් සමග රට ඉදිරියට ගෙන යන්නේ කියන කාරණය. ඒ නිසා මම ඉතාමත් වැදගත්. ඒ නිසා නව ලෝක සාමාන්‍ය තත්ත්වයට අපි මුහුණ දෙන්න ඕන. ඒ නිසා අපි පරිස්සමින් මේ අභියෝගය ජයගෙන ඉදිරියට යන්න නවසරේ සියලු දෙනාගේම ප්‍රාර්ථනාව වෙන්නේ එක ප්‍රාර්ථනා මීට කලින් වසරවල තියෙන්නේ නැති. නමුත් මේ වසරේ මම හිතන්නේ ලෝකවාසී සියලු දෙනාගේම ප්‍රාර්ථනය කොවිඩ් වසංගතය ඉක්මනින්ම 2021 දී පුළුවන් හැකි ඉක්මනින්ම ලෝකෙන් තුරන් වේවා කියන ප්‍රාර්ථනාව සමගින් අප සමුදෙනම අප හිටපු අමාත්‍යතුමාලත් ස්තුතිත් වෙනවා. ලෝකේ කවදාවත් වෛරස් දීලා නැහැ. දීලා තියෙන මිනිහා. එහෙනම් මේ වෛරසයත් පරාජය කරනවාමයි. ඒ නිසා ලබන්නා වූ නව වසර ශ්‍රී ලාංකික ජනතාව සියලු දෙනාටම සෞඛ්‍ය සම්පන්න කොවිඩ් වෛරසය පරාජය කරලා රට සෞභාග්‍ය කරා යන වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එසේනම් අපි අදට සමුගන්නවා මහජන දිනයෙන් ජනතා අහඬට වේදිකාවක් සපයමින් අපි සූදානම් අදට සමුගන්නට. එසේනම් තවත් දිනකින් පසු උදාවන 2021 නව වසර ඔබ සියලු දෙනාටම සුබ සහ සුව නව වසරක් වන්නට කියලා අපි ජාතික නාලිකාව වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා.